සාදු පින්වත්නි අපි මුලින්ම උතුම් තිසරණ සරණ ගිහින් මේ තුන් ලෝකෙට මග බුදුරජාණන් වහන්සේට ඒ සකස් කළ පූජාවන් පූජා කරමු. මාත් එක්කම එකට තිසරණ සරණ යමු. සාදු සාදු සාදු. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. බුද්ධං ගච්ඡාමි දරණං ගච්ඡාමි හංසරණං ගච්ඡාමි ဒုတိယံ පි බුද්ධං ගච්ඡාමි යම්පි ධම්මං සරණං ဒုတိယံ සරණං ගච්ඡාමි තතියම්පි සරණං ගච්ඡාමි යම්පි ධම්මං සච්ඡාමි තතියං සරණං ගච්ඡාමි. සාදු සාදු. සමාදන් වෙන්න. සීලය හොඳාන කරගෙන කියන්න. මම සතුන් මෙරීමෙන් වැළකී සිල්දන් වෙමි. මින් වැළකීම නම් වූ සිල්පදය සමාදන් වැරදිකාම වැළකීම නම් වූ සිල්පදය සමාදන් බොරු කීමෙන් වූ සිදන් වෙමි. මද්ද්‍රව්‍ය වැළකීම නම් වූ සිල්පදය සමාදන් වෙමි. උතුම් තිසරණ මාසූ මේ සීලය මේ ජීවිතයේ යහපත පසුගතිය පිණිසද සාර දුකින් නිදහස් වීම පිණිසම හේතු වේවා වාසනාව වේවා. සාදු සාදු සාදු. අපි උතුම් තුන්රුවන් වන්දනා කරලා ත්‍රිවිධ චෛත්‍ය වන්දනා කරමු. ඉතිපිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධු විච්ඡාචරණ සම්පන්නෝ සුගතු ලෝකවිදු අනුත්තරෝ පුරිස ධම්මසාරති සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සන්දිට්ඨිකෝ අකාලිකෝ ඒහි පස්සිකෝ ඕපනයිකෝ පච්චත්තම් වේදිතබ්බෝ විඤ්ඤෝහිති සුපටිපන්නෝ භගවතු ශාවක සංඝෝ
උජුපටිපන්නෝ භගවතු සාවක සංඝෝ ඥායපටිපන්නෝ භගවතු සාවක සංඝෝ සාමීච පටිපන්නෝ භගවතු සාවක සංඝෝ යධිදංචත්තාරි පුරිස යුගානි අට්ඨපුරිස පුග්ගලා ඒස භගවතු සාවක සංඝෝ ආහුනීයෝ පාහුනීයෝ දක්ඛිනීයෝ අංජලි කරණීයෝ අනුත්තරං පුඤ්ඤක්කෙත්තං ලෝකස්සාති වන්දාමි චේති අන්සබ්බං සබ්බඨානේ සුපතිට්ඨිතං සාරීරික ධාතු මහා බෝධින් බුද්ධ රූපං සකලං සදා යස්ස මූලේ නිසින්නෝව සබ්බාරි විජයන්නකා පත්තු සබ්බන් යුතං සත්තා වන්දේ තම් බෝධිපාද ඉමේ ඒතේ මහා බෝධි ලෝකනාතේන පූජිතා අහම්පිතේ නමස්සාමි බෝධිරාජා නමත්තුතේ සාදු සාදු සා සකස් කළ පූජාවන් තුන් ලෝකිතමග්‍ර බුදුරජාණන් වහන්සේගේ උතුම් ගුණයට පූජා විත්වා කියන අදහසින් කියන්න. මාගේ ස්වාමියෝ බුදුරජාණන් වහන්සේ සියලු රාග ද්වේෂ මෝහ දුරු කළසේක සියලු අකුසල ධර්මයන් ප්‍රහාණය කළසේක සියලු කුසල ධර්මයන් උපදවාගත්සේක රහසින්වත් පවුනුකලසේක සියලු පාපයන්ගෙන් මිදුනසේක සිත කය වචනය සම්වර කළසේක සියලු දිව් මිනිසුන්ගේ ආමිස පූජා ප්‍රතිපත්ති පූජා පිළිගැනීමට සුදුසුවනසේක ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ ඔබ වහන්සේ දස බල ඥානයන්ගෙන් සමන්විත වනසේක විශාරද ඥානයන්ගෙන් සමන්විත වනසේක මහා කරුණාවෙන් සමන්විත වනසේක
අනන්ත බුද්ධ ඥානයන්ගෙන් සමන්විත වනසේක අනන්ත සිල් ඇතිසේක අනන්ත සමාධි ඇතිසේක අනන්ත ප්‍රඥා ඇතිසේක මෙසේ අනන්ත ගුණ ඇති අප සරණ ගිය ගෞතම නම් වූ බුදුරජාණන් වහන්සේ උදෙසා මේ විදුලියාලෝක පූජා කරමි පූජා වේවා මේ සුවඳ මල් පූජා කරමි පූජා වේවා මේ සියලුම පූජාවෝ බුදුරජාණන් වහන්සේ උදෙසා සාදර ගෞරවයෙන් හද පිරී ශ්‍රද්ධාවෙන් පූජා කරමි පූජා වේවා පූජා කරමි පූජා වේවා පූජා කරමි පූජාම වෙත්වා සාදු සාදු. සදහවත් පින්වත්නි, අද ශ්‍රී ලංකා රේගුවේ ඒ සේවා වනිතා ඒකකය මගින් සංවිධානය කරන ඒ උතුම් දහම් වැඩසටහන සමගයි අපි හැම දෙනාම එකතු වෙලා සිටින්නේ. ඉතින් මං කල්පනා කළා ඔබ හැමදාම ධර්මය අහනවනේ නේද? මං කල්පනා කළා අද පටන් ගන්නට භාවනාවක් කරලා. මොකද සාමාන්‍ය මිනිස්සු ධර්මය අහනවා ගොඩක් අය. නමුත් ප්‍රැක්ටිකලි එක පුරුදු කරන්නේ. බොහෝ දෙනා ප්‍රැක්ටිකලි එක නැහැ. ප්‍රැක්ටිකලි නැති නිසාම බොහෝ දෙනා ස්ට්‍රෙස්, බොහෝ දෙනා පීඩාවෙන්. ඇයි? අහුවට ඒක පුරුදු කරගන්නේ. ඒ නිසා අපි ධර්මය අහන්න ඉස්සෙල්ලා ප්‍රායෝගිකව ලොකු ගොඩක් කරන්න වෙලාවක් නෑ. මෛත්‍රිය වඩමු. ප්‍රායෝගිකව තමන්ගේ ආධ්‍යාත්මය සංසිඳෙන දෙයක් තමයි මෛත්‍රිය කියන්නේ. ඒ නිසා සියලුම සත්වයන් සුවපත් වේවා කියන අදහසින් මෛත්‍රිය වඩලා ඊට පස්සේ ධර්මයේ ශ්‍රවණය කරමු. එතකොට මේ මෛත්‍රිය බුදුරජාණන් වහන්සේගේ ත්‍රිපිටකයේ තියෙන විදිහට තමයි අපි ඒක අරගෙන අපේ භාෂාවට, සිංහල භාෂාවනේ අපිට තේරෙන්නේ. ඕනම් පාලියෙන් කියන්න පුළුවන්. පාලියෙන් තේරෙන්නේ නැහැ නේද? ඒ නිසායි මේ සිංහලට පරිවර්තනය කරලා තියෙන්නේ. එතකොට සිංහල භාෂාවෙන් ඒ පාලිය පරිවර්තනයට කරලා එතකොට මම මේ මෛත්‍රී භාවනාව කරනවා. ඔබ සිතින් මෙනෙහි කරන්නට පුළුවන් අය ඒ වාක්‍ය සිතින් මෙනෙහි කරන්නට. ඊළඟට සිතින් මෙනෙහි කරන්නට අපහසු නම් තමන්ට ඇහෙන විදියට වචනයෙන් කියලා ඒ මිත්සිත හැම දිනාටම පතුරන්න. මෛත්‍රිය තමයි පින් අතර අග්‍රම පින. එතකොට ඒක බොහෝමී ලෝකෙට දැනෙන දෙයක්. තරහව ලෝකෙට දැනෙනවා වගේ මෛත්‍රිය කියන්නේ ලෝකෙට දැනෙන දෙයක්. ඒ නිසා සියලු සත්වයෝ සුවපත් වෙත්වා කියන අදහසින් හොඳට මිත්සිත ඇති කරගෙන මේ වාක්‍යයත් සිතමින් සියලු සත්වයින්ට මෛත්‍රිය පතුරවන්න. මම වෛර නැතෙක් වෙම්වා
නැත්තික් විම්වා ඉරිසියා නැත්තික් විම්වා දුක්පීඩා නැත්තික් විම්වා සුවසේ ජීවත් වෙම්වා ශාන්ත සුවයට පත් වෙම්වා මාමින්ම මේ ආයතනයේ සිටින සියලුම සත්වයෝ වෛර නැතුව විත්වා තරහා නැතුව විත්වා ඉරිසියා නැතුව විත්වා දුක් පීඩා නැතුව විත්වා සුවසේ ජීවත් වෙත්වා ශාන්ත සුවයට පත් වෙත්වා මේ නගරයේ සිටින සියලුම සත්වයෝ වෛර නැතුව විත්වා තරහා නැතුව විත්වා ඉරිසියා නැතුව විත්වා දුක් පීඩා නැතුව විත්වා සුවසේ ජීවත් වෙත්වා ශාන්ත සුවයට පත් වෙත්වා මේ පලාතේ සිටින සියලුම සත්වයෝ වෛර නැතුව විත්වා තරහා නැතුව විත්වා ඉරිසියා නැතුව විත්වා දුක් පීඩා නැතුව විත්වා සුවසේ ජීවත් වෙත්වා ශාන්ත සුවයට පත් වෙත්වා මේ රටේ සිටින සියලුම සත්වයෝ වෛර නැතුව විත්වා තරහා නැතුව විත්වා
ඉරිසියා නෙත්තු විත්වා දුක්පීඩා නෙත්තු විත්වා සුවසේ ජීවත් විත්වා ශාන්ත සුවයට පත් විත්වා මේ ලෝකයේ සිටින සියලුම සත්වයෝ වෛර නැත්තු විත්වා තරහා නැත්තු විත්වා ඉරිසියා නැත්තු විත්වා දුක්පීඩා නැත්තු විත්වා සුවසේ ජීවත් විත්වා ශාන්ත සුවයට පත් විත්වා මාමින්ම සියලුම සත්වයෝ වෛර නැත්තු විත්වා තරහා නැත්තු විත්වා ඉරිසියා නැත්තු විත්වා දුක්පීඩා නැත්තු විත්වා සුවසේ ජීවත් විත්වා ශාන්ත සුවයට පත් විත්වා මාමින්ම සියලුම සත්වයෝ සුවපත් විත්වා සුවපත් විත්වා සුවපත් විත්වා සාදු සාදු අධ්‍යක්ෂකතුමා ඇතුළු නිලධාරී මහත්ම මහත්මයන්ගෙන් අවසරයි පින්වත්නි අද ඔබට විශේෂ දවසක් ඒ බුදුරජාණන් වහන්සේගේ උතුම් ධර්මයට ධර්මයේ පුරුදු කරන්නට තියෙන දවසක්. එතකොට සාමාන්‍යයෙන් ගිහි ජීවිත ගෙවන ඔබට ඒ වගේ අවස්ථාවන් බොහෝම කලාතුරකින් තමයි ලැබෙන්නේ. එතකොට මේ සසරත් එක්ක ගන්නකොට දැන් ඔබ ගිය ජීවිතේ කොහේද හිටියේ කියලා ඔබ දන්නවද? දැන් ඔබගේ වයසට
අවුරුද්දක් එහාට දාන්න. ඔබ කොයි ලෝකෙ ඉඳලාද මේ මනුස්ස ලෝකෙට ආවේ කියලා ඔබ දන්නේ නැහැ. එහෙනම් ඔබ ගිය ජීවිතේ කිව්වද මට මේ අම්මගේ කුසට ගිහිල්ලා මේ වගේ ඇස් දෙකක්, මේ වගේ කන් දෙකක්, මේ වගේ ශරීරයක් ඇතුව උපදින්න ඕනා කියලා ඔබ ඉල්ලීමක් කළාද? නෑ. එහෙනම් ඇයි අපිට මේ වෙනස් විදිහට ඇස් තියෙන්නේ? වෙනස් විදිහට ශරීරය තියෙන්නේ? වෙනස් විදිහට මොලේ පිහිටලා තියෙන්නේ? බුද්ධිය තියෙන විට හඬ වෙනස්. ඇයි මේ වෙනසක් ආවේ? අපි සසරේ කරන ලද කර්මානුරූපව තමයි අපි හැම දිනාගෙම මේ ජීවිතේ තීරණය වුනේ. එතකොට දැන් අපේ ජීවිතේ ක්‍රමක්‍රමයෙන් ගෙවෙනවා. එතකොට බොහෝ දෙනාට මේ ලැබිච්ච ජීවිතේ රැක ගන්නට දැනුමක් නැහැ. හැබැයි මතක් වෙන දවසක් එනවා. ඒ තමයි බැරි වෙන දවසක් එනවා. අපි හැම දිනාටම පොදු දෙයක් තියෙනවා. මොන රැකියාව කළත් මොන ජාතිකයෙක් වුණත් අපිට මුහුණ දෙන්න හැමෝටම මුහුණ දෙන්න විභාගයක් තියෙනවා. ඒ තමයි මරණය. මරණය ඉදිරියේ 99%ක්ම අසරණයි. ඔබ දකින්නවනේ සුද්ධෝ. ඔබ හරියට සමහර අය සුද්ධුන්ට හරි කැමතිනේ. සුද්ධු 100%ක්ම දසම ගානයි අසරණ නැති. ඇයි? කොච්චර ලෞකික සම්පත් තිබ්බත් ආධ්‍යාත්මය දියුණු කරගන්න දෙයක් සුද්ධන්ට නෑ. සුද්ධෝ ඒ නිසා දැන් හොයනවා. අය අතරත් බුද්ධිමත් අය ඉන්නවනේ. හොය අපි ගාවත් මහාන වෙච්ච අය ඉන්නවා බොහෝ දෙනා. ඇමරිකන් ජාතිකයෝ, නෙදර්ලන්ඩ් ජාතිකයෝ, එහෙ ඉපදිලා එහෙ ඉගෙනගෙන හොඳ ධන කුවේරයෝ. ඔබ වගේ නෙමෙයි. සමහරට අපි නම් සමහර අයට වාහනයක් කරන් ලීසින් එක ගෙවා ගන්න බොහොම අමාරුයි. ඒ ප්‍රශ්න නෑ ඒගොල්ලන්ට. හැබැයි තේරෙනවා ජීවිතේ හිඩසක් තියෙනවා. අඩුවක් තියෙනවා. කණ්ඩ බොණ්ඩ තියෙනවා, වාහන තියෙනවා. නමුත් ඒ අය දකිනවා වයසට ගිහිල්ලා අසරණ වෙලා ඉන්න අය. මරණය ඉදිරියේ අසරණ වෙන අය. ජීවිතේ හිඩසක් දකිනවා. මේ හිඩසට උත්තරේ හොයා යනකොට ලෝකෙ කොහෙවත් ඒ උත්තරේ නෑ වෙන තැන්වල. බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තියෙනවා හිඩසට උත්තරේ. එතකොට ඒගොල්ලෝ එහෙ ඉඳලා ඒ සියලු සම්පත් ඇතහැරලා ජීවිතේ සත්‍ය සොයාගෙන මෙහෙනවා. අපේ මිනිස්සු සත්‍ය ඇහෙනකොට සත්‍යයට පිටුපානවා. එතකොට තව ටික කාලයක් යනකොට ඔබේ දරුවන්ට මුණුපුරොන්ට ස්ට්‍රෙස් වැඩි. ඇයි මේ තරඟෙට යනවා කෙලවරක් නැහෙනි. මෙඩිටේෂන් නැහැ. අනිත්‍ය දන්නේ, මෛත්‍රියක් දන්නේ, අසුභයක් දන්නේ. ඒවා දන්නේ නැතුව ලස්සන්ට ටී-ෂර්ට් එකයි කලිසමයි ඇඳගත්තට, සපතු දෙක දාගත්තට, ලස්සන සාරියක් ඇඳගත්තට හිතේ ඇතුලේ අර්බුද ඔක්කොම එහෙමයි. අර්බුද කෙලවරක් නැහැ. තරහ එනකොට ඒකට රිප්ලයි කරනවා. රාග එනකොට ඒකට රිප්ලයි කරනවා. එන්ට සමාජ අර්බුද වැඩි වෙනවා. ඒක සාරියෙන් වහන්න බෑ. ඒක මොබයිල් ෆෝන් එකකින් වහන්න බෑ. ඒක වහන්න ආධ්‍යාත්මී දියුණු වෙච්ච දෙයක් තියෙන්න ඕන. එතකොට අනාගතයේ ස්ට්‍රෙස් වැඩි වෙනවා. දැනටත් ජාත්‍යන්තර පාසල්වල ළමයි මරා ගන්නවා එක ටික. ඇයි? වැඩිච්ච දෙයක් නෑ ඇතුලේ. ආවේග ඉක්මනින් පිට කරනවා. එතකොට අනාගතයේ දැන් සුද්ධෝ අපෙන් ධර්මය අහලා අපෙන් ඉගෙනගෙන එහෙ මෙඩිටේෂන් කරනවා. ස්ට්‍රෙස් නැති කරගන්න. දැන් අපි අසපු තිනවා එංගලන්තේ, ඇමරිකාව, කැනඩාව, ඕස්ට්‍රේලියාව, ජර්මනිය, ප්‍රංශය වගේ රටවල. අපි මේ වගේ මෙඩිටේෂන් ප්‍රෝග්‍රෑම්ස් කරනවා.
සුදු අය එනවා. සුදු අය ඇවිල්ලා හරි විශ්මයයි. ඒගොල්ලෝ බලාගෙන ඉන්නවා. ඇයි? ස්ට්‍රෙස්. ඒව නැති කරන්න සුද්දොන්ට නෑ ටෙක්නිකල්. තාක්ෂණයෙන් ස්ට්‍රෙස් නැති කරන්න දේවල් නෑ. ඒක ඔක්කොම තියෙන ඇඟට හොයාගන්න. ඒගොල්ලොන්ට හරි විශ්මයයි. අපේ අයට ගානක්වත් නෑ. ඇයි? මේක තියෙනවනේ. කවදා හරි බලන්න තව වෙච්චර කල් නෑ. ඔයගොල්ලන්ගේ දරුවෝ මුණුබුරෝ ස්ට්‍රෙස් වැඩි වුණාම සුද්දොන්ගෙන් ඇඩ්වයිස් ගන්න යයි. සුද්දෝ අපේවා ඉගෙනගෙන අනාගතේ කියනවා මෙන්න ස්ට්‍රෙස් නැති කරගන්න ක්‍රමේ කියලා. අපේ අය ඒගොල්ලෝ පස්සේ යයි. ඒක එනවා. ඒ නිසා මේක බොහොම දුර්ලභයි. අපි මේ පුංචි කාලේ මහාන වෙච්ච අය නෙමෙයි. දැන් සමහර විට මං එනකොට මේ අය ඔක්කොම දැක්කනේ. මේ පොඩි කාලේ මහාන වෙච්ච හාඳුර නමක් පොඩි කෙනෙක් ඇවිල්ලා කියලා හිතන්නේ නැත්තේ නේද? අපිට පුංචි කාලෙම මට තිබ්බා මේ ජීවිතي සත්‍ය හොයන ආසාවක්. ඒ නිසා දහම් පාසල් ගියා. ධර්මාචාර්ය කළා. ධර්මාචාර්ය පාස් වුණා. කැම්පස් ගියා. ගිහි කාලේ. මහාන වෙලා කැම්පස් ගියා නෙමෙයි. හොයනවා හම්බෙන්නේ. ඇයි? දහම් පාසල් ධර්මාචාර්ය කළා කියලා. ඒක සාමාන්‍ය සම්ප්‍රදායික අධ්‍යාපන ක්‍රමය විතරයි. දහම් පාසල් ටීචින් කළා. හැබැයි මට එන ප්‍රශ්නේ මට විසඳ ගන්න බෑ. ඇයි? ටීචර් වුණාට එයාට ආධ්‍යාත්මික දියුණුවෙන්ට මෙඩිටේෂන් දන්නේ නැත්තම්, ප්‍රායෝගිකව ප්‍රැක්ටිකලි පුරුදු කරන්නේ නැත්තම්, එයාට ප්‍රශ්නයක් එනකොට එයා කඩන් වැටෙනවා. ඒ වගේ තියෙන නිකාන් සාම්ප්‍රදායික ක්‍රම. ඒ නිසා සත්‍ය ලැබුණේ. හැබැයි මොකක්ද පිනකට සත්‍ය ලැබුණා. මේකයි සත්‍ය. මෙහෙමයි ස්ට්‍රෙස් නැති කරගන්නේ. මෙහෙමයි ජීවිතේ ප්‍රශ්න වලට මුහුණ දෙන්නේ කියලා. ඒක ලැබුණාට පස්සේ ඒ ඔක්කොම අතහැරලා තමයි අපි ඒක වෙනුවෙන් කැප වෙන්නේ. හැබැයි අපි කැප වෙලා ඉන්නේ අපි වෙනුවෙන්. ඔබටත් මේ ප්‍රශ්නෙම තියෙනවා. ඔබ ඒකට කැප වුනේ නැත්තම් මේ දැන් ඉන්න සුන්දර ලෝකේ නෑ මරණාසන්න මොහොතේ. කොයි මොහොතේද කියලා නෑ. අපි දකින්නවනේ ඔබට පේන්නේ ඇයි අය? මරණේ ඉදිරි අසරණ වෙන අය හරි පව් කියලා හිතනවා. සමහර වයසක අම්මලා එනවනේ. සමහරට දරුවෝ දෙන්නම ડોක්ටර්ස්ලා ඉන්ජිනියර්ස්ලා තරුණ කාලෙම කැප කරලා තියෙන්නේ රූපي තියාගන්නයි දරුවෝ වෙනුවෙන්. ආධ්‍යාත්මිකව මුකුත් දියුණු කරලා නැහැ. වයසට යනකොට දැන් අපි දැකලා තිනවා දරුවෝට ළඟට කියනවා අනේ මාව දාලා යන්න එපා, ළඟින් යන්න එපා, මට බයයි, ඔගොල්ලෝ මං ගාවම ඉන්න. දරුවන්ටත් කරදරයක් ඒක. ඇයි මොකක්ද? වයසට යනකොට හුදකලා වෙනවා, කාත් කවුරුත් නැතුව යනවා. එදාට මගේ හිත ශක්තිමත්ව තියාගන්න පුරුදු කරගන්න ඕන කියලා තරුණ කාලේ හිතුවේ නැහැ. මැදි වියේ හිතුවෙත් නැහැ. ඔහේ හිටියා. ඒ නිසා බැරි වෙනකොට අසරණයි. සමහර තරුණ ළමයි ඉන්නවා, දැන් ඔෆිස්වලත් ඉන්නවනේ. මුත්ත කෙලිසෙල්ලමින් ඉන්නවා. රාගය ඇති තරම් හිතනවා, තරහ හිතනවා, හදිස්සියේ පිළිකා හැදෙනවා. අපි පිළිකා රෝහලට යනවනේ. ගියාට පස්සේ මුද්ද ලස්සන ළමයි ජීවිතේට මුහුණ දෙන්න බෑ. කඩා වැටිලා අහනවා හාමුදුරනේ මං හිතුවේ නෑ මෙහෙම වෙයි කියලා. අනේ මට දැන් පිළිසරණන්නේ. ඇයි? ආධ්‍යාත්මිකව දියුණු කරගත්ත දෙයක් නෑ යාට. ඒ නිසා අසරණයි. ඊ අසරණ භාවය නැති කරන්න බෑ. සල්ලි වලට, නිලතල වලට, කිසි දෙයකට බෑ. ඒ අසරණ බව නැති වෙන්නේ ආධ්‍යාත්මිකව තමන් යමක් පුරුදු කරලා තියෙනවා නම්, භාවනාමය වශයෙන් යමක් වඩලා තියෙනවා නම්, සීලමය වශයෙන් යමක් පුරුදු කරලා තියෙනවා නම්, අන්න අසරණ වෙච්ච දේ වෙලාවටත් ලෝකෙම නැති වුණත් තමන් වැටෙන්නේ නැතුව ඉන්න පුළුවන්. ඒ දර්ශනේ තියෙන සුද්දන්ට. ඒක තියෙන්නේ බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ විතරයි. ඒ නිසා මේක සොඳුරු මැණිකක්. ලෝකේ බොහෝ දිනා හොයන දෙයක්, බොහෝ දිනාට හම්බ නොවන දෙයක් අපිට ලැබිලා තියෙනවා. ඒකින් ප්‍රයෝජනෙ ගන්න. ඒකට පිටුපාන්න එපා. පිටුපෑවොත් ආයේ සසරි කවදාවත් ඒක ලැබෙන්නේ නැතුව යයි.
ඔබට පේනවා කෝටි 800ක් ලෝක ජනගහන ඉන්නවා. ඔබ හිතනවා ඒ නිසා මිනිස්සු එන්ටෙන්ට වැඩි වෙනවා කියලා. සත්‍ය ඒක නෙමේ. හැමදාම මුහුදේ මාළු අල්ලනව නේද? ඔය කෝටි 800න් කෝටි 400ක් හරි මාළු කනව නේද? පණිවිඩයක් එනවද මුහුදේ මාළු ඉවර වෙලා අද මාළු නෑ කියලා? පොඩි කූඹි ගුලවල් දැකලා තියෙනවද? අක්කරයක විතර කූඹි ගුලේ කෝටි 800ට වඩා කූඹි ඉන්නවා. තිරිසන් ලෝකෙ ගත්තොත් කෙලවරක් නෑ. ප්‍රේතයෝ පේන්නේ නැද්ද මිනිස්සුන්ගේ ඇඟට වැහිලා කෑ ගහනවා බඩගිනි පිපාසයි කියලා. ඒ ලෝකවල සත්‍යෝ කෙලවරක් නෑ. ඊම බලද්දි මනුස්ස ලෝකේ හරි පොඩ්ඩයි ඉන්නේ. අනිත් ලෝකත් එක්ක බලද්දි බුදුරජාණන් වහන්සේ වදාලා දවසක් මහණෙනි නියපොත්තට පස් ටිකක් ගත්තා මෙන්න මේ නියපොත්තට. උන්වහන්සේ පොළවේ අරන් වදාලා මහණෙනි මේ මිනිස්සු මනුස්ස ජීවිත ගත කරලා හැමෝම මැරෙනවනේ. මැරුණට පස්සේ ආයි මනුස්ස ජීවිතයක් ලැබෙන්නේ මේ වගේ සුළු ප්‍රමාණයකට. අනිත් ඔක්කොම තිරිසන් ලෝකේ, පෙරේත ලෝකේ, නිරයේ, අසුර ලෝකේ. ඔන්න ඔය සතර අපායි තමයි වැටෙන්නේ කියලා. අපිට සැබෑ ප්‍රශ්නේ තියෙන්නේ මේ ජීවිතේ කණ්ඩ බොණ්ඩ නැති එක නෙමෙයි. වාහනේට ලීසින් ගෙවන එක නෙමෙයි. සැබෑ ප්‍රශ්නේ පටන් ගන්නේ මරණාසන්න වෙච්ච දාට. මැරිලා තිරිසන් ලෝකෙට වැටුනොත්, පෙරේත ලෝකෙට වැටුනොත් ආයේ නිදහසක් නෑ. සමහර පෙරේතයෝ ඉන්නවා අවුරුදු 50ක් වතුර බින්දුවක් බීලා නැති. අවුරුදු 50ක් පපුව දනවා කියනවා කෑම ටිකක් කාලා නැති. ඔබට නම් මේ කාර්යාලය ඉවර වෙලා ගිහිල්ලා පැය 4-5ක් හරි නිදා ගන්න හම්බෙනවා. පෙරේත ලෝකේ උපන් සත්වයන්ට නිින්දක් නැහැ. තිරිසන් ලෝකේ උපන් සත්වයන්ට සැප නිින්දක් නැහැ. බයෙන් ඉන්නේ, තැති ගැනීමෙන් ඉන්නේ, පීඩාවෙන් ඉන්නේ. ඒ ලෝකවලට වැටුනොත් ආය මනුස්ස ලෝකෙට එන්න බෑ. ඇයි බැරි? මනුස්ස ලෝකේ ඉඳලා කුසල් වඩපු නැති අය තිරිසන් ලෝකේ කුසල් වඩන ලෝකයක් නෙමෙයි. තිරිසන් සතුන්ට මෙඩිටේෂන් නෑ. ඒ නිසා අපිට සැබෑ ප්‍රශ්නයක් තියෙනවා. ඒකට විසඳුම හොයන්න මහන්සි වෙන්න. මහන්සි නොවුනොත් වයසට යනකොට ඔබ හදිසියේ ලෙඩ වුණොත් ඔබ අසරණයි. අසරණ වෙන ලෝකේ අසරණ නොවි සිංහෙක් වගේ ඉන්ටයි මේ බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තියෙන්නේ. බලන්න ඒ වගේ සොඳුරු ධර්මයක් තමයි බුදුරජාණන් වහන්සේගේ ධර්මය කියන්නේ. සාමාන්‍යයෙන් කතාවක් තියෙනවා. සිටු කෙනෙක් හිටියා. ඒ කාලේ සිටුවරුන්ට බිරින්දෑවරු 4-5 දෙනෙක් ඉන්නවා මුදල් තියෙන නිසා. මේ සිටුවරයාට දවසක් කල්පනා වුණා. එයා 4 දෙනාට සැලකුවේ 4 විදිහකට තමන්ගේ බිරින්දෑවරු. එක්කෙනෙකුට ගොඩාක් ආදරෙයි සැලකුවා. ඊළඟ කෙනාට ටිකක් අඩුයි. ඊළඟ කෙනාට තවත් ටිකක් අඩුයි. 4 වෙනියට සැලකුවෙම නැහැ. කල්පනා කළා මම මේ 4 දෙනාට සැලකන්නේ 4 විදිහකට. හැබැයි මේ අයගෙන් මට හැබෑවට ආදරේ කවුද කියලා මම බලන්න ඕන කියලා. මරණාසන්න ලෙඩක් ගත්තා. ඇඳට ගිහිල්ලා ඇඳේ වැටුණා. දැන් පණිවිඩය ගියා බිරින්දෑවරුන්ට සිටුතුමා මරණාසන්න වෙලා කියලා. 4 දෙනාම ආවා. ඇවිල්ලා දැන් අඬා වැළපෙනවා. සිටුතුමා පණ අදිනවා බොරුවට. දැන් බිරින්දෑවරු දන්නේ ඇහුවා මන් දැන් මැරෙන්න යන්නේ මට තනියම යන්න බයයි. වැඩිපුරම ආදරය කරපු බිරිඳගෙන් ඇහුවා ඔබට පුළුවන් ද මාත් එක්ක එන්න කියලා. කිව්වා සිටුතුමනි මට නම් ගේ ඇතුලෙන් එළියටවත් එන්න බෑ කිව්වා. දෙවෙනියට ආදරය කරපු කෙනාගේ පැත්තට හැරුණා.
ඔයාටත් මං ගොඩක් සැලකුවනේ. ඔයාට පුළුවන්ද මාත් එක්ක ඉන්න? මට තනියම බයයි කිව්වා. මරණාසන්නයි කෑ ගහන්නේ. ලේසියකින් දැකලා තිනවද මරණාසන්න කෙනෙක් සතුටින් hina වෙලා හරි හොඳයි මැරෙනවා කියලා ඉන්නවා? නෑ, අසරණයි. සිටුතුමා ඇහුවා ඔයාටවත් බැයිද මට තනියම යන්න බයයි කියලා. කිව්වා ඕන්නම් වත්ත ගාවට එන්නම්. වත්තෙන් එළියට එන්න මට බෑ කිව්වා. තුන්වෙනි එක්කෙනාගෙන් ඇහුවා ඔයාටත් මං ගොඩක් ආදරය කළා, සැලකුවා, ජීවිතේම කැප කළානේ ඔයාලා වෙනුවෙන්. ඔයාටවත් බැයිද මං තනි වෙලා ඉන්න වෙලාවේ මාත් එක්ක යන්න එන්න? සිටුතුමනි ඕන්නම් මිනි පිට්ටනිය ගාවට එන්නම් කිව්වා. එතනින් එහාට නම් බෑ කිව්වා. හතරවෙනියගෙන් ඇහුවා ඔයා ගැන මං බැලුවේවත් නෑ, ආදරේ දැක්කුවෙත් නෑ. අනිත් අය ගැන විතරයි මං බැලුවේ. දැන් මං අසරණ වෙලා කවුරුත් දෙන්නේ. ඔයාටවත් පුළුවන් ද මාත් එක්ක ඉන්න කියලා. සිටුතුමනි මං එන්නම් කිව්වා. උපමාවක් මේක. ඒ වගේ තමයි අපි ජීවිත කාලෙම කැප වෙන්නේ බොහෝම ආදරේ. මොකකටද? අපේ ශරීරෙට. ඒක සතුටු කරන්නනේ මේ හැම දෙයක්ම කරන්නේ. කසාද බඳින්නෙත් මොකටද? අනිත් කෙනාට සලකන්නද? තමන්ගේ ශරීරයට ආදරය නිසා, තමන්ගේ ශරීර සතුටු කරන්න නිසායි විවාහ වෙන්නේ. වාහනයක් ගන්න මොකටද? ලස්සනට ඇඳුම් අඳින්නේ මොකටද? ඒ හැම එකක්ම කරන්නේ තමන්ගේ ශරීරේ සතුටු කරන්නනේ. ජීවිතේම කැප වෙන්නේ ශරීරය වෙනුවෙන් නෙමෙයිද? ශරීරය වෙනුවෙන්. සමහර තරුණ ගෑනු ළමයි පිරිමි ළමයිට ගානක්වත් නෑ, ආයේ ධර්මයක් මුකුත් නෑ. ශරීරය ගැනමයි හිතන්නේ. සමහර ඔය පිළිකාරවල එක පාටම ලස්සන රූප රැජිනියන්ට වගේ පිළිකා හැදෙනවා. උල් දෙකකින් යනවා වගේ. ඇයි? ඔරොත්තු දෙන්නේ නෑ. රූප එක පාටම වැහැරෙනවා. ධර්මයක් අහනකොට ධර්මයට පිටු පාලා මග ඇරලා යනවා. මුකුත් භාවනාව පුරුදු කරලා නෑ. ඊට පස්සේ හොන්දටම කඩම් වැටෙනවා. ඒ වගේ අපි වැඩිපුරම කැප වෙන්නේ රූපෙට. හැබැයි යම් මොහොතක මරණය කියලා කියන්නේ කරුණු තුනක නැතිවීම. මොකද්ද? දැන් මැරෙනවා කියන්නේ මොකක්ද? මැරෙනවා කියලා වෙන්නේ අපේ ආයුෂ ඉවර වෙනවා. අනිත් එක සිරුරේ තියෙන සාමාන්‍ය කෙනෙක් මැරෙනවද කියලා බලන්නේ කොහොමද? නාඩි නෙවෙයි. සිරුරේ තියෙන උස්නේ නැතු වෙනවා. ඇඟ සීතල වුණා කියලා අපි කියනවා නේද? ඒතර බුදුරජාණන් වහන්සේ වදාළේ කෙනෙක් මැරෙනවා කියන්නේ කරුණු තුනක නැතිවීම. ආයුෂ ඉවර වෙන්න ඕන, ශාරීරික උණුසුම නැතු වෙනවා. ඊළඟට අනිත් කාරණා මානසිකයි. මේ කයත් එක්ක බැඳිලා තියෙනවා විඥානය, සිතේ ක්‍රියාකාරීත්වය. ඒක චුත වෙනවා. කය විතර නිතුරු වෙන්නේ, කය කුණු වෙන්නේ ඒකයි. මේ සිතත් එක්ක බැඳිලා තියෙන මේ කය, මේ සිත මේ කයෙන් වෙන් වෙනවා. එතකොටම උණුසුම නැතු වෙනවා ශරීරේ. ඒත් එක්කම ආයුෂ ඉවර වෙනවා. ওই තුනත් එක්ක තමයි මිනිස්සෙක් මැරුණා කියන්නේ. එතකොට අන්න අර විඥානේ චුත වෙච්ච ගමන් මේ ශරීරය එහෙම මැදන් වැටෙනවා. කුණු වෙන්නේ එතකොට. මේ ඉන්ද්‍රියන් වැඩ කරන්නේ මේ විඥානේ චුත වෙච්ච ගමන් මේ කයි කිසි වැඩක් නැහැ. එතකොට කය කොච්චර අප්‍යාස කළත් යම් මොහොතකද මැරෙන්නේ. එතකොටම අපිට අතහැරෙනවා. වැඩිපුර ආදරය කරපු කෙනා ගෙදරින් එළියට බහින්න බෑ කිව්වා වගේ. ඊළඟට අපි ආදරය කරන්නේ මොනවටද? ගේ ඇතුලේ තියෙන බඩ මුට්ටු වලට, වාහනේට, රත්තරන් බඩු ටිකට, මොබයිල් ෆෝන් එකට. ඕවටනේ අපි ගොඩක් ඕව ගන්නටනේ අපි මහන්සි වෙන්නේ. හැබැයි අපි මැරුණාට පස්සේ ඒක වාහනේ වත්තෙන් එළියට එන්නේ අපිත් එක්ක. රත්තරන් බඩු ටික ඉන්නේ, මොබයිල් ෆෝන් එක ඉන්නේ, ඒවා ඉන්නේ වත්තෙන් යාට. ඊළඟට අපි ආදරය කරන්නේ වැඩිපුරම බිරිඳට, ස්වාමියාට, දරුවන්ට, ඥාතීන්ට. ඒගොල්ලෝ කොතනද දෙන්නේ? මිනි පිට්ටනිය ගාවට එනවා. එතනින් එහාට අය එන්නෙත් නෑ. සාමාන්‍යයෙන් බොහෝ දෙනා
මනුස්ස ජීවිතය ගත කරනකොට ගණන් ගන්න නැතිම දෙයක් තියෙනවා. මොකක්ද? කර්මය. කර්මය ගැන අපි හිතගෙන ලොකු අවධානයකින් ඉන්නවද? කය ගැනනේ. අද මේ ලිප්ස්ටික් හරියට ගෑවුණත් දන්නේ නැහැ. ෆේෂල් එක හරියට වැටුණත් දන්නේ නැහැ. සාරිය හරියට කෙලින් තියනවත් දන්නේ නැහැ. ෂර්ට් එක හරියට අයන් වුණත් දන්නේ නැහැ. සාමාන්‍යයෙන් බලනව නේද? අපි ගන්න බලනවද හිත? දැන් හිතේ රාගෙද දන්නේ නැහැ. හිතේ තරහක්ද දන්නේ නැහැ තියෙන්නේ. හිතේ ඊර්ෂ්‍යාවද දන්නේ නැහැ කියලා අපි හිත ගැන කල්පනා කර කර බල ඒක මෙඩිටේට් කර කර හිත වෙනස් කරගන්නවා. හිත ගැන අවධානයක් ගන්න සමහරට පැය 24 එක මොහොතකවත්. හැබැයි ඒ නිසාම පව් රැස් වෙනවා, පින් රැස් වෙනවා අපි දන්නේවත් නැහැ. අන්නේ කර්මය අපි කැමති වුණත් අකමැති වුණත් පස්සෙම එනවා. ඇවිල්ලා ඔන් රැස් වෙලා තියෙන බොහෝ අකුසල්ලන් පෙරේතී ඊළඟ ජීවිතේ මේ මැරෙනකොට ආය දවස් ගණන් යන්නේ නැහැ. මෙතනින් චුත වෙනකොටම වෙන ලෝකෙක උපදිනවා. එක්ක තිරිසන් ලෝකෙ. නැත්තම් පෙරේතෙක් වෙලා. නැත්තම් නිරිසතෙක් වෙලා. එතකොට අවුරුදු දහස් ගණන් බඩගින්න පිපාසයේ තමයි මේ ලෝක තියෙන්නේ. ඒ නිසා තමන් ගැන අනුකම්පා ඇති කරගන්න. තමන් ගැන අනේ මම මැරිලා පෙරේතෙක් වුණොත් අද මැරීද කවුද දන්නේ? යනකොට වාහනයක හැප්පිලා මැරුණොත්, අද මැරුණොත් දැන් කල්පනා කරගන්න තමන් ගැන. අද මම මැරුණොත් මම රැස් කරලා තියෙන කුසල් ඇතිද? මම මෙඩිටේට් කරලා තියෙනවද මෙච්චර කල්? මුකුත් කරලා නැත්තම් හිසට ගිනු ඇවිලනකොට ඒක නිවනට මහන්සි ගන්නවට වඩා මහන්සියක් ගන්නට ඒව පුරුදු කරගන්න. නැත්තම් අසරණයි. හෙට පෙරේතෙක් වුණොත් ආය අවුරුදු 100ක් 200ක් නෙමේ දහස් ගණන් බඩගින්න පිපාසෙයි දුක් විඳින්න වෙනවා. ඔය සාමාන්‍යයෙන් ඇමරිකාව වගේ රටවල් වල දැන් අවුරුදු 100කට 150කට කලින් පුනර්භවය කියන එක විශ්වාස කළේ නැහැ. අදටත් මෝඩ මිනිස්සු ඉන්නවා විශ්වාස කරන්නේ නැති. නමුත් උගත්තු බොහෝ අය ඒක විශ්වාස කරනවා. ඒ විශ්වාස කරන්නට හේතුවක් තියෙනවා. ඔබ අහලා තියෙනවද කෙනෙක් ගැන ඇමරිකාවේ හිටියා එඩ්ගා කේසි කියලා. එතුමා ක්‍රිස්තියන් කෙනෙක්. එතුමට යම් හැකියාවක් ලැබුණා අනිත් අයගේ පෙර ජීවිත බලන්න පුළුවන්. එයා ගාවට කෙනෙක් ආව ඉස්සරහට එයා මෝහන කියන එක හොයාගත්ත එයා. එයා ගාවට ඉස්සරහට කෙනෙක් ආවම එයා අර මෝහන නිද්‍රාවෙන් ඉඳලා එයාගේ පෙර ජීවිත කියනවා. හැබැයි එයාගේ ඥානය සම්පූර්ණ නැහැ. නමුත් යම් කිසි කොටසක් දකින්න හැකියාව තියෙනවා. ඉතින් එක එක්කෙනා මෙයා ගාවට එනවා. එක එක්කෙනා එනවා. දවසක් ආවා කීසි ගාවට තරුණ කෙනෙක් අංශභාගය හැදිලා එකපාරට වීල් චෙයාර් එකට වැටිලා. දැන් මේක මොකක් නිසාද කියලා හොයාගන්න බෑ. දැන් එකපාරටම ඔබටත් පිළිකාවක් හැදින තරුණ කාලේ අංශභාගය හැදෙනවා. ඔබ හිතන්නේ මොකද්ද? සූර්යකටම කේතු හරි සනි හරි මොකා හරි කිපිලා තමයි කියලා. මේක කර්ම විපාකයක්ද කියලා හිතන්නේ නෑනේ. ඇමරිකාවේ මිනිසුන්ට ඕව නැති නිසා ජ්‍යොතිෂේ එයාට කල්පනාවක් ආවා මොකක් නිසාද දන්නේ මට විතරක් මෙහෙම වුනේ කියලා. ගියා කේසි ගාවට. දැන් කේසි ගාවට ගිහිල්ලා කියනවා කේසි හදිස්සියෙන් මට අංශභාගය හැදුනා. මං හසරණයි. ඇයි කේසි මට විතරක් මේක වුනේ කියලා. ඔන්න කේසි මෝහන නිද්‍රාවෙන් ඉන්නවා. ඉන්නකොට එයාට පේනවා ගිය ජීවිතේ. කියනවා ඔබ මීට ආත්ම භාව කිහිපයකට කලින් ප්‍රංශයේ හිටපු ලොවි රජුරුවන්ගේ දුව. එතකොට දැන් මේ ලොවි රජුරුව ගාවට වැරදි කරපු මිනිසුන් අල්ලන් එනවා. අල්ලන් ආවට පස්සේ රජුරුව මොකද කරන්නේ? එක එක්කෙනාට දඬුවම් නියම කරනවා. එතකොට මේ රජතුමාගේ දුව ඔය වැරදි කරන ඒ දඬුවම් ලබන මිනිස්සු ගාවට ඇවිල්ලා මෙයා ලස්සනයි මාන්නක්කාරයි. අර මිනිස්සු දුකටපත් වෙලා දඬුවම් විඳින මිනිස්සු දිහා බලලා කියනවා තොපිට හොඳ වැඩේ තොපිට ඔහොම වුණා මදි
තොපිට තවත් දඬුවම් කරන්න ඕන කියලා. අනුන්ගේ දුකට hina වුණා. අනුන්ගේ දුකට තරහ සිතින් ඔච්චම් කළා. කීසි කියනවා අනුන්ගේ දුකට hina වුණා. තරහ සිතින් ඔච්චම් කළා. ඒ විපාකෙට අද අනුන්ගේ දුක ඔබට ඇවිත්. පේනවද? බුදුරජාණන් වහන්සේ ඌට වඩා ওই කර්ම විග්‍රහය කරලා තිනවා. එතකොට බලන්න අනුන්ගේ දුකට අපි කොච්චර hina වෙනවද? කොච්චර ඔච්චම් කරනවද? නමුත් අනුන්ගේ දුකට තරහ සිතින් hina වෙලා ලැබිච්ච කර්මය ඒකෙන් එයා රෝගී. ඒ නිසා ඔය වගේ කතාත් එක්ක ඇමරිකානු වසියන් බොහෝ දෙනා පුනර්භවය විශ්වාස කරන්න පටන් ගත්තා. කේසි කියන වචනයක් තියෙනවා. ඒ තමයි එයා කියන්නේ තමන් මොකද්ද වපුරන්නේ ඒකේ ඵලයේ තමන් විඳින්නේ කියනවා. ඒක බුදුරජාණන් වහන්සේ වදාරපු එකක්. යාදිසං වපතේ බීජං තාදිසං හරතේ ඵලං. කල්යාණකාරී කල්යාණං පාපකාරී ච පාපකා. යමෙක් යහපත් දෙයක්ද කරන්නේ ඒක යහපත් විපාක. පාපී දෙයක්ද කරන්නේ පාපී විපාක. බුදුරජාණන් වහන්සේ වදාළ දෙයක් ඒක. හැබැයි කේසිට තිබ්බ හැකියාවෙන් තමයි කේසි එක හොයාගත්තේ. එතකොට මේ අපේ එක එක අංගයට හේතු වෙන්නේ එක එක කර්මයක්. ඇහැ ලැබෙන්නේ වෙනම කර්මයකින්. කන ලැබෙන්නේ වෙනම කර්මයකින්. ශරීරය මුල් වෙලා කරන කර්මෙන් ඊළඟ ජීවිතේ ශරීරය තීරණය කරනවා. දැන් බලන්න සමහර අයගේ රූපේ හරි ලස්සනයි. හැබැයි නුවණ නැහැ. සමහරට හොඳට නුවණ තියෙනවා. රූපේ කැතයි. නේද? සමහර රූපෙත් ලස්සනයි. මන්ද බුද්ධිකයි. ඊළඟට සමහරගේ රූපේ හරි ලස්සනයි. කටහඬ කැතයි. බලන්න ටික එක අංගයක් අපේ තීරණය වෙන්නේ අපි සිත කය වචනේ මෙහෙवला රැස් කරන කර්මය නිසා. එහෙනම් අපි කොච්චර පරිස්සම් වෙන්න ඕනද? බුදුරජාණන් වහන්සේගේ ධර්මය අනුව ඒක අපිට මේ අකුසල් කර්ම රැස් නොවි ජීවිතය ආරක්ෂා කරගන්න. එතකොට දැන් සාමාන්‍යයෙන් අපිට පේනවා සමහර අයට ආයුෂ අඩු කාලෙදිම මැරිලා යනවා. මිනිසුන්ට ප්‍රශ්නයක්. මොකක් නිසාද මේ මැරෙන්නේ? සමහරු එහෙම නෑ. බොහෝ කල් ජීවත් වෙනවා. දැන් බුදුරජාණන් වහන්සේ කාලේ එක තරුණ ගෑනු ළමෙක් හිටියා. එතකොට එයා කලින් ජීවිතයක ඉන්දියාවේ තරුණ ගෑනු ළමෙක් වෙලා විවාහ වෙලා හිටියේ. එතකොට එයාගේ ඊට කලින් ජීවිතේ ස්වාමියා මැරිලා මෙයා කෙරෙහිම ආදරෙන් හිටියා. ඉඳලා ආදරය නිසා මනුස්ස ලෝකෙට එන්න බැරුව ගියා ස්වාමියාට. බිරිඳ ඊළඟ ජීවිතෙත් මනුස්ස ලෝකෙට ආවා. ස්වාමියා උපන්නා අර ආදරේට ගෙදර බලු කුක්කා වෙලා. දැන් හැමදාම මේ නෝනා ගාවමයි කැරකෙන්නේ. මම මේ ළඟදි දැක්කා YouTube එකේ හදිස්සියේ මේ ලංකාවේ කොහෙද ඔබ දකින්න ඇති පන්සලක හාඳුරු නමක් මහා මේ භයානක සර්පෙක්ව නාවනවා. මෙට්ටේ නිදි කරවගෙන ඔබ දකින්න ඇති YouTube එකේ සමහර අය. මෙට්ටේ නිදාගන්න නිදි කරවනවා. නාවනවා විසගෝර සර්පෙක්. කවුරු වෙත් ඇත? සූහරකෙම ලොකු හාමුදුරුවෝ. නැත්තම් ඔව්. නේ තවත් ඔය සිද්ධියක් තුනා වැලිමඩදී ඒ ලොකු හාමුදුරුවෝ දැන් හාමුදුරුවෝ සිවුර දැම්මා කියලා මේ කර්මය වෙනස් වෙන්නේ නැහැ. තේරුණාද? සිවුර දාල්මා කියලා මෙඩිටේට් කරේ නැත්තම් ආධ්‍යාත්මික ගුණ ධර්ම දියුණු කරේ නැත්තම් සිල් රැක්කේ නැත්තම් සිවුර දාන් හිටියා කියලා එයාට මේ මනුස්ස ලෝකෙට එනවා කියලා සසරේ නිදහස් වීමක එකක් නැහැ. එයා ඒ ජීවිතේ උනත් වැරදි කළොත් එයා පල්හැයට වැටෙන්නේ. ඔය මේ වැලිමඩ පැත්තේ හාමුදුරු නම ආස කරන් හිටියා ත්‍රිපිටක පොත් වහන්සේලාට. ඒක කියවලා ඒක පුරුදු කළා නෙමෙයි. ඒකට ආසා කරන් හිටියා. පොඩි හාමුදුරන්ටවත් ත්‍රිපිටක පොතක් බලන්න දුන්නේ නැහැ. ඔහු මැරෙන මොහොතේ හිතට ආව ත්‍රිපිටක පොත්. ඔයාලට හිතට එන්නේ වාහනේ දරුවෝ එහෙමනේ. හාමුදුරන් තිබ්බ සම්පත ත්‍රිපිටක පොත් ටික.
මැරිලා ණයා වෙලා උපන්න ත්‍රිපිටක පොත් කබඩ් එකේ. පොඩි හාමුදුරුවෝ ත්‍රිපිටක පොත් ටිකක් ගන්නවත් කබඩ් එකට ගාවට යන්න බෑ. ණයා ත්‍රිපිටක පොත් කබඩ් එකේ බලන්ට මහාන වෙලත් ජීවිතේ කෙලවරුනේ කොහෙන්ද? නාගෙක් වෙලා. මට මේ ඊයේ පෙරේදා ඒක දකින්නකොට අර මං හිතන්නේ පොළොගෙක් හරි මොකෙක් හරි තමයි ඒ හාමුදුරුවෝ නාවන්නේ. ණයෙක්ද? ඔව් මම ණයෙක් නේද? ඒතර බලන්න ඒත් නාගෙක්. බලන්න ඊතර කොහෙන්ද මේ කෙලවර වෙන්නේ කියලා. එතකොට ඒ වගේ මේ ස්වාමියා උපන්නා බල්ලික් වෙලා. දැන් මේ බලු පැටියා හැමදාම මේ නෝනගේ ගාවමයි දැවටෙන්නේ. දැන් සුද්දුන්ට නෝක පන්නේ නැහැ සුද්දු කරේම තියන් යනවා නේද? ඉතින් මෙයාට ටික දවසක් යද්දී මේකට කරදරයක්. කොහේ ගියත් මේ බල්ලා පිටිපස්සේ එනවා. කල්පනා මිනිසුත් විහිළු කරනවා. දැන් මෙයාට කරදරයක් වුණා. මේ බල්ලව දවසක් කල්පනා කළා මුගින් ගැලවෙන්න මම මොකක් හරි කරන්න ඕන කියලා. හැමදාම ගහනවා නෝන බල්ල ළඟට එනකොට. නමුත් කොච්චර ගැහුවත් ඇවිල්ලා කකුල්ලේව කකා ඉන්නවා. දැන් දන්නවද නෝන කියලා? මහත්තයා කියලා දන්නවද? දන්නේ නෑනේ. ඉතින් දවසක් නෝනා ලින්දට වතුර ගේන්න ගියපු වෙලාවේ බල්ලට කතා කළා. අනේ බල්ලෝ වරින්කෝ කියලා. දැන් මූට හරි සතුටුයි. කවදාවත් ආදරෙන් කතා කරන්නේ නෑනේ. දුවලා ආවා. නෝනා මොකද කරේ? ලනුව ගැට ගැහුවා බල්ලගේ එක පැත්තක්. අනිත් පැත්තේ කලේ ගැට ගහලා කලේට වතුර පුරවලා කලේ ඉස්සලා නිදට දාලා බල්ලව තල්ලා ලිඳට දැම්මා. බල්ලා මොකද වෙන්නේ? කලේ වතුර බාරට බල්ලා ගිලිනවා. නෝනා හිතුවා ප්‍රශ්නේ ඉවරයි කියලා. මිනිස්සු එහෙම හිතනවනේ මගේ ප්‍රශ්නේ ඉවරයි කියලා. මේ ජීවිතේට ප්‍රශ්නේ ඉවරයි. ඔන්න ඊළඟ ජීවිතේ කොහොම ගිහිල්ලා ආයෙ මනුස්ස ලෝකෙට ආවා. ඒ පාර කැප්ටන් කෙනෙක්ගේ නෝනා. ඒ කියන්නේ ඔය තියෙන නැව් තියෙන්නේ. නැව් වල කැප්ටන්ස්ලා ඉන්නව නේද? කපිතාන්. එයාගේ ඒ කෙනෙක්ගේ නෝනා කෙනෙක්. ලස්සන නෝනා කෙනෙක්. දවසක් දැන් මේ බුදුරජාණන් වහන්සේ කාලේ එතකොට බුදුරජාණන් වහන්සේගේ ඒ ශ්‍රාවක රහතන් වහන්සේලා 500ක් ඒ කාලේ නැව් වලනේ ගමන් යන්නේ. 500ක් නැවේ නැගලා යනවා. ඒ නැවේ නේ කැප්ටනුත් යනවා තව පිරිස යනවා මේ නෝනත් යනවා. නැව මුහුද මැදට ගියාට පස්සේ එක පාටම නැව හිටියා. ස්ටාර්ට් වෙන්නේ නැහැ. ඊට පස්සේ දැන් ඒ කාලේ ක්‍රමයක් තිබිලා තියෙනවා. ඒ වගේ දෙයක් වුණාම ඒ ඊතරේ ඉන්න අවාසනාවන්ත මිනිස්සයා හොයනවා තුණ්ඩු දාලා. එහෙම හොයලා ඒ මිනිස්සයාට මොකක් හරි කරාම ඒක හරියනවා කියලා ඒ මිනිස්සුන්ගේ මතයක් තිබිලා තියෙනවා. ඒ වගේ එක මත තියෙනවනේ. ඉතින් මේ මිනිස්සු මොකද කළේ? කිව්වා අපි ගාව අවාසනාවන්ත තැනැත්තෙක් ඇති. අපි යාව බලමු කියලා තුණ්ඩු දැම්මා. නම් ඔක්කොම දාලා තුණ්ඩුවත් පේරුවා. ආවේ අර නෝනගේ නම. හැමෝම පළවෙනි පාර chance එකක් දුන්නේ. ඇයි? කැප්ටන්ගේ නෝනා නිසා. දෙවෙනි වතාවේ දැම්මා. දෙවෙනි වතාවේ එයාගේ නමමයි. ඒ පාරත් chance එකක් හම්බුණා. තුන්වෙනි වතාවේ දැම්මා. ඒත් නෝනගේ නමමයි. මිනිස්සු කිව්වා දැන් කරන්න දෙයක් නැහැ. කපිතාන් මහත්තයෝ තුන් වතාවක් අපි මේක කළා. ඔයගේ නෝනගේ මොකක් හරි ප්‍රශ්නයක් ඇති කියලා. කැප්ටන් කිව්වා මට දැන් බලන් ඉන්න බෑ. මෙයා කෑ ගහනවා වතුරට නිකන් දැම්මොත් මට දුක වැඩි. ඒ නිසා එහෙනම් උඹලා මොකක් හරි බර මොකක් හරි ගලක් හරි බැඳලා දාපල්ලා. එතකොට එකපාරටම යට යනවා කියලා. ගලක් බැඳලා මොහොතට දැම්මා. එහෙමම යට ගියා. එතකොටම නැව ස්ටාර්ට් වුණා. කර්මය කියන්නේ එලෝ පාර දෙන දෙයක්. තව අපි දන්නේ හෙට අපිට මොන කර්ම විපාකයක් සකස් වෙලාද කියලා. අතීතේවා තව මෙහි රැස් වෙනවා මේ ජීවිතේවත්. ඕවා විඳවන්ට ගියාම කෙලවරක් නැහැ. ඒකයි මේ බුදුරජාණන් වහන්සේගේ ධර්මය අහලා ඒ අනුව ඒ ආධ්‍යාත්මිකව මෙඩිටේට් පුරුදු කරගන්න බැරුව ගියොත් මොන කර්ම වලට අපිට මුහුණ දෙන්න සිද්ධ වෙයිද කියලා අපි දන්නේ නැහැ. දැන් ස්වාමින් වහන්සේලාට හරි ප්‍රශ්නේ. බුදුරජාණන් වහන්සේ ගාවට ගිහිල්ලා කිව්වා ස්වාමීනි අපි නැවේනකොට මෙහෙම සිද්ධියක් වුණා. මොකක් නිසාද මේක වුනේ කියලා. බුදුරජාණන් වහන්සේ වදාලා මහණෙනි ඔය තරුණියම තමයි අර එක ජීවිතයක තමන්ගේ ඒ ස්වාමියා වුණ බලු පැටියව ලිදී කිල්ලුවා. ඒ කර්මයට තමයි 7 වතාවක්ම එයා මැරුණේ දියේ ගිලිලා. මේ 7 වෙනි වතාව කියනවා. බලන්න
එක පාරක් කරන කර්මෙට සමහර විට 7 වතාව එකම කර්ම විපාකේ විපාක දෙනවා. ඒ නිසා මේ ජීවිතේ අපිට ලැබිලා තියෙන සෙල්ලම් කරන්න නෙමෙයි. මේක හරි පරිස්සම් කරගන්න ඕන දෙයක්. මොකද කර්ම විපාක විඳිනකොටයි ඒකේ තියෙන දුක තේරෙන්නේ. එතකන් අපි හිතන් ඉන්නේ මට ප්‍රශ්න නෑ අනිත් අයට විතරයි කියලා. Tamanට වෙන්න ඕන. ඊළඟට හොඳට මතක තියාගන්න අනිත් අයට මානසිකවත් කායිකවත් හිංසාවක් දෙන්න එපා. දැන් අර කේසි ගාවට ආපු කෙනා අනිත් අයට මානසිකව හිංසා කරලානේ නේද? අනුරුද්ධ ස්වාමීන් වහන්සේ දන්නව නේද ඔබ? බුදුරජාණන් වහන්සේගේ ඥාති කෙනෙක්නේ. අනුරුද්ධ ස්වාමීන් වහන්සේට නැගණියක් හිටියා රෝහිණී කියලා. හරි ලස්සනයි. ඒ ශාක්‍ය වංශිකයෝ හරි ලස්සනයිනේ. අදටත් ඉන්දියාවේ ශ්‍රී ලංකාවේ ලස්සනයි ඉන්නවනේ. ඒ මොකද හේතුව? ශාක්‍ය වංශ ඥාතියෝ. බුදුරජාණන් වහන්සේගේ ලේ ඥාතිනේ අපි. ඒ පරපුරින්නේ පැවතින්නේ. ඒකයි සිංහලයයි ඉන්දියාවේ 아무තු ලස්සනක් තියෙන්නේ. තේරුණාද? මේ රෝහිණීත් හරිම ලස්සනයි. ඉතින් දැන් අනුරුද්ධ ස්වාමීන් වහන්සේ මහාන වෙලා රහත් වුණා. මෙයාට එක පාර්ටම ලස්සනට හිටපු කෙනාගේට එක පාර්ටම ශරීරයට කුෂ්ඨ රෝගයක් හටගත්තා. එතකොට එක පාර්ටම කුෂ්ඨ රෝගයක් හටගත්තා. බෙහෙත් කළා කිසි බෙහෙතකින් හරියන්නේ නැහැ. දැන් මේ ගෑනු ළමයා ගෙදරින් එළියට බහින්නේ නැහැ. ඇයි රම්වන් පාටට හිටපු කෙනෙක් එක පාට මුළු ඇඟේම කුෂ්ඨයක් හැදිලා ඉන්නකොට මානසික කොච්චර වැටෙනවද? නමුත් මේගොල්ලෝ එච්චර මානසික වැටුන්නේ නැහැ. ඇයි? ඕගොල්ලෝ වගේ නෙවෙයිනේ නේද? මුද්දට ධර්මයේ පුරුදු කරපු අය. ඒ නිසා මානසික වැටුන්නේ නැහැ. හැබැයි එළියට එන්න ලැජ්ජයි. දවසක් අනුරුද්ධ ස්වාමීන් වහන්සේ මේ ගෙදරට වැඩියා. අනුරුද්ධ ස්වාමීන් වහන්සේ දැන් හැමෝම ඥාතින් ඇවිල්ලා වන්දනා කරනවා. අනුරුද්ධ ස්වාමීන් වහන්සේ ඇහුවා ඥාතිවරුනි කෝ අපේ නැගණී නංගි කෝ කියලා. කිව්වා ස්වාමීනි හරි වැඩේ. නංගිට මෙහෙම කුෂ්ඨ රෝගයක් හැදුනා මේ ළඟදී. දැන් එළියටවත් එන්නේ නැහැ කිව්වා. ඊට පස්සේ අනුරුද්ධ ස්වාමීන් වහන්සේ කිව්වා එහෙනම් එන්න කියන්න එයාට කියලා. නංගි ආව මුළු ඇඟම වහගෙන සුදු රෙද්දකින්. දැන් අනුරුද්ධ ස්වාමීන් වහන්සේටවත් මොකක් නිසාද කියලා හොයාගන්න බෑ. ඒක බුදුරජාණන් වහන්සේට විශේෂ වෙන එකක්. ඊට පස්සේ අනුරුද්ධ ස්වාමීන් වහන්සේ කිව්වා නංගිට නංගි දැන් කරන්න දෙයක් නැහැ. ඔබේ රත්තරන් බඩු ඔක්කොම තියෙනවනේ. අන්න ඔක්කොම විකුණන්න. විකුණලා අපි සංඝයාට දානශාලාවක් හදමු. ඒ වගේම ඔබ දානශාලාවක් සංඝයාට පනවලා හැමදාම ගිහිලා දානශාලාව අතු ගන්නට. අතු ගාලා ඒවා පිරිසුදු කරන්න කිව්වා. දැන් මේ නංගි හැමදාම ගිහිල්ලා සංඝයා වඩින්න ඉස්සෙල්ලා දානශාලාව පිරිසුදු කරනවා අතු ගන්නවා. ටික කාලයක් යනකොට දැන් අර සංඝයාගේ දානශාලාවල් පිරිසුදු කරන ඒ අතුපතු ගාන අන්න ආයේ කර්මයක් සකස් වුණා. ඒ කර්මෙන් අර කලින් තිබ්බ කර්ම යට ගියා. කුෂ්ඨ ටික ටික අඩු වෙන්න පටන් ගත්තා. හැබැයි ලප කැලල් ටික තියෙනවා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේට සංඝයායි වඩම්මලා අර දානශාලාව පූජා කරලා ඒ පින අනුමෝදන් කළා. එදා ඒ කුෂ්ඨ කැලලුත් නැතුව ගියා. දැන් අනුරුද්ධ ස්වාමීන් වහන්සේටත් හරි පුදුමයි. නංගිටත් පුදුමයි. ඇහුවා ස්වාමීනි මොකක්ද මේ කර්ම විපාකේ කිව්වා. කිව්වා අනුරුද්ධ ඔබගේ නැගණිය මීට ඉස්සලා ජීවිතේ දඹදිවම රජ කෙනෙක්ගේ බිරිඳක් වෙලා හිටියේ. එතකොට රජුරවන්ට ඉන්නවනේ අන්තපුරයක් බිරිඳවරු බොහෝ දෙනෙක් ඉන්නවා. එතකොට මෙයා ප්‍රධාන කෙනෙක්. තව හිටියා ලස්සන බිරිඳවරු. ලස්සනට නටන්න පුළුවන් ලස්සන බිරිඳක් හිටියා. රජුරුවත් එයාට කැමති ඇති. ඒ නිසා මෙයාගේ හිතේ ඉක්මනින් හටගත්ත මොකක්ද? iriසියාව. හට අරගෙන හිතුවා මෙයාව මම පීඩාවටපත් කරනවා කියලා. iriසියාව ආවම මොකක් හරි කරලා අනිත් අයව දුකටපත් කරන්න හිතෙන්නේ. දැන් අපි ලස්සනට හිටියට ඔෆිස් වල ඉන්නකොට අපිට ওই අදහස් එනවා. තේරුණාද? දැන් මම විශ්වවිද්‍යාලේ යන්න ඉස්සෙල්ලා ප්‍රාදේශීය ලේකම් කාර්යාලයක වැඩ කරා. මට 3 ලෝකෙම එපා වුණා. තරුණයිනේ එතකොට මේ අම්මෝ මේ සමහර වයසක අය පව හරි අමුතු විහිළු කරනවා. මට ඒ ඔක්කොම එපා වුණා ඒ කාලෙම.
එතකොට ඒ වගේ සමහරව අපි දැකලා තියෙනවා කිසිම හැදියාවක් නැහැ අනිත්‍යව පීඩාවටපත් කරනවා නෝන්ඩි කරනවා මං හරි තරුණ ඒ කියන්නේ අපි මට ඒ කාලේ 22ක්ද කොහෙද අර වයසක අයව ඉන්න ඔෆිස් එකේ වයසක නෝනලගේ නම් කියලා අපිට පීඩාවටපත් කරනවට ජෝඩු කරන්න කියන්නේ කැමති නෑනේ ඒ නිසා අපි පීඩාවටපත් කරනවා ඒ කාලේ. ඒතර බලන්න මානසිකව කෙනෙක්ව පීඩාවටපත් කරනවා කියන්නේ මං කියන්නේ එකක් කිව්වේ ඒ වගේ කොච්චර අනිත්‍යව පීඩාවටපත් කරනවද නේද? එතකොට මෙයා කල්පනා කළා මෙයාගෙන් මම පලි ගන්න ඕන කියලා. මොකද කලේ දවසක් අර නෝනා මේ දැන් ඉන්නකොට මෙයා කාම්බිලිය ගත්තා අතට. කාම්බිලිය දන්නව නේද ඔබ? කාම්බිලිය අරගෙන ආරයව ගිහිල්ලා හොඳට කතා බහ කරන අල්ලන ස්වභාවයෙන් හොඳට ඇඟ අත ගහලා අර ආදරින් කතා කරලා මුළු ඇඟේම කාම්බිලිය ගෑවා. එකපාරට තේරෙන්නේ නැහැ නේ මෙහෙම අතපත ගාදී මොකද්ද කියලා. ටික වෙලාවකින් තමයි ඒක මෙව වෙලා ගෙඩිය ඇවිල්ලා කහන්න පටන් ගන්න. එකපාරට මේ නෝනට ඇඟ මුළු ඇඟම කසන්න පටන් ගත්තා. හරිය මොකද කළේ? ඊට කලින්ම ගිහිල්ලා ඇඳෙත් හැම තැනම කහම්බිලි ඇලිවා. අර නෝන හැම ඇඟ කසන නිසා බැරි තැන මොකද කළේ? දුවලා ගිහිල්ලා ඇඳේ නිදාගත්තා. ඇඳෙත් මොකද? ඇඳෙත් සම්පූර්ණ කහම්බිලිය. මුළු ඇඟීම පළු දාලා දුකටපත් වුණා. පුංචි සතුටක් ලැබුවා. හැබැයි ඒක කර්ම විපාකය ආවේලි ජීවිතේ නෙමෙයි. ඊළඟ ජීවිතේ. එදා බුදුරජාණන් වහන්සේ නොහිටින්ට ඒ කර්මයෙන් බේරෙන්න හම්බෙන්නේ නැහැ. බලන්ට සංඝයාගේ ඒ සිල්වත් සංඝයාගේ ඒ දානශාලාවල් පිරිසිදු කරපු නිසා එයාගේ කර්මය යට ගියා. සමහර කර්ම යට යනවා. සමහර කුසල් කර්ම වලින්. තේරුණාද? ඒකයි මේ බෝධි පූජාවලදී ඔය කේන්දරකාරයෝ නැකත්කාරයෝ කියන බෝධි පූජා තියන්න කියලා. නමුත් ඒක කරන්නේ මිත්‍යා දෘෂ්ටිකව. ඒක හරියට කළොත් නැතුව වෙනවා. කේන්දර නැකත් කියන්නේ ඒව බුද්ධ ශාසනයටයි තියෙව නෙමෙයි. ඒවා හින්දු ශාසනයටයි තියෙව. බුද්ධ ශාසනයටයි නැකත් කේන්දර නෙමෙයි. බුද්ධ ශාසනයටයි මෙඩිටේෂන්, මෛත්‍රී, අනිත්‍ය, අසුභය ඕවයි බුද්ධ ශාසනයටයි තියෙන්නේ. බුද්ධ ශාසනයට නැකත් කේන්දරයි තියෙන්නේ නෑ. හැබැයි ඕගොල්ලෝ හැමෝටම මන් දන්නේ බොහෝ දිනාට නැකත් කේන්දර ඇති. නේද? ඉතින් ඒක ඕගොල්ලෝ බලා ගන්න. ඒවා මිත්‍යා දෘෂ්ටිකයි. ඒවා පටෙව්වේ අපිට බලෙන් කාලිංග මාර්ග. එතකොට බලන්ට ඒ කර්මේ නිසා එයා කොච්චර පීඩාවටපත් වුණාද? හොඳ වෙලාවට බුදුරජාණන් වහන්සේ මුණ ගැහුනේ. ඔය කේසි ගාවටත් ওই වගේම කෙනෙක් යනවා. ඒ යන්නේ එයා ඇමරිකාවේ හිටපු ලස්සනම ජුවලරිස් ඇඩ් වලට ගන්න ලස්සන නෝනා කෙනෙක්. එයාගේ අත් දෙක වාත්තු කළා වගේ. හරි ලස්සනයි. මේ නෝනටත් ප්‍රශ්නයක් ආවා. මගේ අත් දෙක විතරක් මොකද මෙච්චර ලස්සන උනේ කියලා. බලන්න ඒගොල්ලන්ට හොඳ දෙයට උනත් එහෙම හිතෙනවා. අපේ මිනිසුන්ට එහෙම හිතෙන්නේ නැහැ ලස්සන කෙනෙක් හිටියොත් මට මේක මොකක් නිසාද ලැබුණේ කියලා හිතෙන්නේ නැහැ. මේ නෝනට ඒක ප්‍රශ්නයක් වුණා. කේසි ගාවට ගිහිල්ලා අහනවා කේසි මගේ අත් දෙක හරි ලස්සනයි. ඒ නිසා මාව හැම ජුවලරි ඇඩ්ස් එකටම ගන්නවා. ඒ නිසා මං කෝටිපතිනියක් වුණේ මේ අත් දෙක නිසා. කේසි මට විතරක් මෙච්චර ලස්සන අත් දෙකක් ලැබෙන්න හේතුව මොකද්ද කියලා. දැන් කේසි ඔන්න මෝහන නිද්‍රාවෙන් ඉන්නවා. කියනවා ඔබගේ ජීවිතේ ඉන්දියාවේ හිටියේ. ඉන්දියාවේ ඔබ හිටියේ තාපසාරාමයක. එහි හිටියේ තාපසයෝ නෙමෙයි තාපසියෝ. ඒ කියන්නේ සිල් රැකගෙන සාමාන්‍ය ගුණධර්ම පුරුදු කරන භාවනා කරගෙන ඉන්න පැවිදි ස්ත්‍රීන්. තාපසාරාම කියලා තියෙන්නේ. එතකොට ඒ තාපසාරාමී ඔබ එදා හිටියේ ඒ අයට උපස්ථාන කරන ස්ත්‍රියක් වෙලා. ඔබ හැමදාම ඒ සිල්වත් ස්ත්‍රීන්ගේ වැසිකිලි ඔබේ අත් දෙකින් හේදුවා. පිරිසිදු කළා. ඒ අයගේ ඒ ඉන්න ප්‍රදේශය පිරිසිදු කළා. සිල්වතුන්ගේ ඒ වැසිකිලි ඊට පස්සේ ප්‍රදේශයේ ගොළු පරිහරණය කරන දේවල් පිරිසිදු කරපු නිසායි ඔබට ওই වගේ ලස්සන අත් දෙකක් ලැබුණේ. බලන්න අත් දෙකින් රැස් කරපු කර්මෙට ලැබෙන්නේ අත් දෙක ලස්සන උනේ. බලන්න මේ කර්මය කියන එක හරි පුදුමයි. මේක මේ බොරු කියන්න බෑනේ. ඕන්න බලන්න අර කේසිගේ පොත ඉංග්‍රීසි වලට ට්‍රාන්ස්ලේට් කරලා සිංහලටත් දාලා තිනවා. මේ සුද්ධෝ කියවුවා නේද? එතකොට ඒ නිසා අපි හරීම පරිස්සමින් මේ ජීවිතේ මේ කර්මයේ සකස් ගැන අවධානය යොමු කරගමු. ඊළඟට ලෝකේ
බොහෝ දුප්පත් මිනිස්සු ඉන්නවා. බොහෝ ධනෙ තියෙන මිනිස්සු ඉන්නවා. දැන් ඉන්දියාව වගේ රටවල ඩස්බින් එක ඇහිඳලා කන ලක්ෂ ගණක් මිනිස්සු ඉන්නවා. ඔබ දඹදිව යනකොට දැකලා ඇති ඩස්බින් ඇහිඳලා කන ලක්ෂ ගාණක් මිනිස්සු ඉන්නවා. දවසකට එක වේලක් නොකා ඉන්න ලක්ෂ ගාණක් මිනිස්සු ඉන්නවා. හේතුව මොකක්ද? සසරේ දන් දුන්නේ දුන් දාන්නටත් ගැරහුවා. ඒ නිසාම කිසි දෙයක් නොලැබෙන ජීවිත ලැබුණා. සමහරු ඉන්නවා දන් දෙනවා හැබැයි සිල් රකින්නේ ජීවිතේ භාවනාවන් පුරුදු කරන්නේ. දානේ පින එනවා භාවනාවන් සීලයන් පුරුදු කරපු නැති නිසා ඒ වගේ කර්මේ නැහැ. ඒ නිසාම උපදිනවා ලොකු ගෙවල් වල බල්ලෝ වෙලා. සමහර බල්ලුන්ට මිනිසුන්ට නැති සැප තියෙනවා. මේක මම මේ කියන මගේ දෙයක් නෙමෙයි බුදුරජාණන් වහන්සේ කියපු දෙයක්. තේරුණාද? එතකොට දැන් ඔය ඕස්ට්‍රේලියාවේ අපේ ස්වාමීන් වහන්සේ නමක් දැක්කා කිව්වා දවසක් ලස්සන පුංචි බබෙක් මේ බබාව අම්මා මේ අර මොකද්ද පටියක් දාලා ඇවිදෝගෙන යනවා. උස්සන් යන්නේ නැහැ. බල්ලව උස්සන් යනවා. කොල්ලා බිම බල්ලා උඩ. ඉතින් බලන්න බල්ලා කොච්චර සැප විඳිනවද නේද? දැන් කොළඹත් එහෙමයි. සමහර මිනිස්සු මං අහලා තියෙනවා දැකලා කියනවා මේ අනේ මීට වඩා හොඳයි පෝසත් ගෙදර බල්ලෙක් කියලා උපදිනා නම් කියලා කියනෝ නේද? ඇයි සමහර විට මහත්යරත් කියන්නේ කතා කරන්නේ බල්ලෝ කියලා කියන අය ඉන්නවා නෝනලා. දරුවන්ටත් බල්ලෝ කියලා කතා කරනවා. බල්ලට කියන්නේ පැටියෝ කියනවා. එතකොට බලන්න මේ වෙනසක් නේද? වෙනස තමයි. ඒ බල්ලාට උනත් හැම බල්ලාට මෙහෙම සැප තියෙනවද? මුදට දන් දීලා ඒ නිසා සැප ලැබෙනවා. හැබැයි සිල් රැක්කේ නැහැ. භාවනාවන් පුරුදු කළේ නැහැ. ධර්ම අවබෝධ කරගන්න මහන්සි වුණේ නැහැ. ඒ නිසා උපන්නේ තිරිසන් ලෝකේ. බුදුරජාණන් වහන්සේ වදාලා සමහර හොඳ අලි වෙලා උපදිනවා. ඇත්තු වෙලා උපදිනවා. දැන් දල්දා මාලිගාවේ ඉන්න ඇත්තුන්ට ඕගොල්ලෝ තියෙන සැපට වඩා සැප තියෙනවා. ඇයි? සිල් රැක්කේ නැහැ, භාවනා කළේ නැහැ, ධර්ම අවබෝධයට මහන්සි වුණේ නැහැ. ඒ නිසා සැප තියෙනවා. හැබැයි උපන්නේ හස්තියන්ගේ යෝනි. බලන්න මේ ලෝකෙ වෙනස. දැන් සුද්ධෝ ඉන්නවා. දැන් මුස්ලිම් අය කොච්චර සල්ලි තියනවද? සස්සරි හොන්දට දන් දුන්න අය බුද්ධ ශාසනයක් තුල. හැබැයි ධර්ම අවබෝධයට මහන්සි වුණේ නැහැ. භාවනාවන් පුරුදු කරේ නැහැ. ඒ නිසා මිසදුටුයි. ජීවිතේට ධර්මයක් ලැබෙන පරිසරයකවත් නැහැ. ඒ නිසා ජීවිතේට මොනවා ලැබුණත් වැඩක් තියනවද? නූන නැතුව ඊළඟ ජීවිතයේ දුකටපත් වෙන විදිහට නම් කර්ම සකස් වෙලා තින්නේ. ඒ ජීවිතෙන් පළක් නැහැ. බුදුරජාණන් වහන්සේ වදාළේ අපේ රූපේ තීරණය කරන්නේ කර්මයකින්. ඒ තමයි මේ ජීවිතේ තරහ සිතින් ඉන්න කෙනා ඊළඟ ජීවිතේ උපදිනවා සතර අපායි. එහෙම නැතුව මනුස්ස ලෝකෙට ආවොත් එයා බොහොම කැත කෙනෙක් වෙනවා. දැන් බලන්න සමහර නෝනලා එන්න ආඩම්බරෙන් ඉන්නව ලස්සනයි කියලා. ලැබුණේ මොකක් නිසාද කියලා දන්නේ නැහැ. ගිය ජීවිතේ හොතට මෙස්සිත පුදුරු කරලා. මේ ජීවිතේ මුකුත් නැහැ ආඩම්බරෙන් ඉන්නවා. ඊළඟ ජීවිතේ මුකුත් නැහැ ඉතින්. කැත රූපයක් ලැබුණත් කල්පනා කරන්න බුදුරජාණන් වහන්සේ වදාළා තින්නේ ගිය ජීවිතේ මෙස්සිත පුරුදු කරලා නැහැ. තරහින් ඉඳලා ඒකයි මගේ මේ රූපේ කැත වෙලා තියෙන්නේ. ඒ නිසා මම මෙස්සිත පුරුදු කරන්න ඕන. එතකොට ඊළඟ ජීවිතේ උපන්නත් ලස්සන කෙනෙක් වෙලා උපදිනවා. එතකොට විශේෂයෙන්ම තරහා කියන අකුසලේ අපිට බොහොම භයානක විදියට අපි කරා එනවා. දැන් සාමාන්‍යයෙන් ඔය දැන් භාවනාවන් පුරුදු කරලා උත්සාහ කරන්න ඕන අපි මේ තරහ පාලනය කරගන්න. දැන් හිතන්ට බොහෝ දෙනා හිතන් ඉන්නවා මට නම් තරහ යන්නේ නැහැ කියලා. හැබැයි තරහ යන වෙලාව අපිට හොයන්න බෑ. ඔය එක පිටරටක මහත්තයෙක් එයා අවුරුදු 30ක්ද කොයිද කවදාවත් මදුරුවෙක්ව මරපු නැති කෙනෙක්. මෙයා කී ඉඳලා හිටියා මම නම් මදුරුවෙක්ව මරලා නැහැ. ඒ නිසා මගේ අතින් කවදාවත් සත්ත්ව ඝාතනයක් වෙන්නේ නැහැ කියලා. කොහොම දැන් ඔහොම පම්පොරි ගහන අය ඉන්නවනේ නේද? දවසක් මෙයා පිටරට ඉන්නු ලංකාවට ආවතොත් නායි.
ලංකාවට එනකොට නෝන වෙන කෙනෙක් එක්ක ඉන්නවා අතට ආවුණා. ගත්ත පිහිය අරගෙන අර මිනිස්සයව කපාගෙන ගියා. මිනිස්සයා මැරුණා. අවුරුදු 20ක කොල්ලෙක්. මේ මිනිස්සයා ජීවිත කාලෙම හිරේ. මොකද්ද දැන් නෑ කී හිටියේ? මට තරහ යන්නේ නෑ කියලා. තරහ එන වෙලාව යා දන්නෙත් නෑ. ඒ නිසා අපිට තරහ එන්නේ කොයි වෙලාවෙද කියලා අපිට හොයන්න බෑ. ඕන්නේ පොඩ්ඩක් බලන්න ට්‍රැෆික් එකේ යනකොට නේද? ට්‍රැෆික් වල දැන් ওই ගොඩාක් මේ කොළඹ යනකොට ට්‍රැෆික් නේ හැම තැනම මේ වාහන දානවා. මේ පැත්තෙන් බයික් දානවා, මේ පැත්තෙන් ත්‍රිවිල් දානවා. අපිත් එක්ක යනකොට වාහනේ ඩ්‍රයිවර්ලා අපිටත් එපා වෙන බයින බැනිල්ලට. දැන් බලන්න ඕගොල්ලෝ බැන්න කියලා ඒ පාරේ යන මිනිස්සු හැදෙනවද? කාටද කර්මය රැස් වෙන්නේ? තමන් පීඩාවෙන් යනවා. නෙමෙයිද? තමන් පීඩාවෙන් යනවා. තරහ කියන අකුසලයෙන් නිසා පව් රැස් වෙනවා කර්මයක්. ඊළඟට ඒ වෙලාවේ තමන්ගේ මූණ අප්‍රසන්නයි. ඊළඟට තරහව නිසා පීඩාවෙන් යන්නේ. ලෝකෙටම බැන යනවා. ඒ මිනිස්සු හැදෙනවද? හැදෙනවනම් කමන්නෙත් නැහැ. ඇයි? අපි මේ හිතන් ඉන්නේ මේ හැම දෙයක්ම අපිට ඕන විදිහට වෙන්න ඕනා කියලා. ඒතකොට බුදුරජාණන් වහන්සේ වදාලා තරහ ඇති වෙන්න කාරණා දෙකක් නිසා. එකක් තමයි තරහ නිමිත්ත. තරහ ගන්න නිමිත්තක් තියෙන්න ඕන. ඊළඟට අයෝනිසෝ මනසිකාරය. ඒක වැරදි විදිහට කල්පනා කරනවා. ඔන්න මොකක් හරි දැන් ඔබ ගෙදර මෙහි ඉඳන් ගෙදර යනකොට ඔන්න දරුවෝ හරි ස්වාමියාගෙන් හරි තමන් ඔන්න ගියේ හැමතැනම විසි කරලා දාලා බඩු බලාපොරොත්තු වෙච්ච දෙයක්ද? ගෙදරට යනකොටම ගේ අපුලි වෙලලා. මොකද වෙන්නේ? මෛත්‍රිය නැති වෙන්නේ. තරහ ඇති වෙන්නේ. ඇයි? තමන් හිතන් යනවා මේ දේවල් මෙහිම වෙන්න ඕනා කියලා. මේ විදිහට පාරේ වාහනේ එන්න ඕනා. මේ විදිහට මට ඉඩ දෙන්න ඕනා. මං කියන විදිහට සේවකයෝ ඉන්න ඕනා. ඒ නිසා ඒක උන්නේ නැතුනහම මේ විදිහට තමන්ට අන්නෙනවා පටිග නිමිත්ත. ඒක වැරදි විදිහට කල්පනා කරනවා. තරහ උපදිනවා. එතකොට බුදුරජාණන් වහන්සේ වදාලා ඒ වෙලාවට මැරුණොත් උපදින්නේ නිරේ. නැත්තම් තිරිසන් ලෝකේ. ඒ නිසා මේ තරහව කියන එක නැති කරගන්න මහන්සි වෙන්න. ඒ සඳහා බහුල වශයෙන් මෛත්‍රිය වඩන්ට. මෛත්‍රී ආනිසංස බුදුරජාණන් වහන්සේ වදාලා එයාට සුවසේ නිදා ගන්න පුළුවන්. සුවසේ අවදි වෙන්න පුළුවන්. නපුරු හීන පේන්නේ දෙවියන්ට ප්‍රිය වෙනවා. මිනිසුන්ට ප්‍රිය වෙනවා. මුහුණ ලස්සන වෙනවා. සමහර ලස්සන නෝනලව හිටියට ලස්සන මහත්තුරු හිටියට තරහ ගත්ත ගමන් බලන් හිතෙන්නේ නැහැ මුණ නේද? එතකොට මෛත්‍රිය වැඩවන කෙනාගේ මුඛ වන්නෝ විප්‍රසීදති. එයාගේ රූපේ ලස්සන නැති වුණාට එයා අනිත් අයට හරි ප්‍රියමනාපයි. ඒක මෛත්‍රී ආනිසංසයක්. ඊළඟට වසවිසින් ආයුධෙන් ගින්නෙන් කරදරයක් වෙන්නේ නැහැ යාට. සිහි මුලා නොවි මැරෙන්නේ නැහැ. මැරිලා සතර අපාය යන්නේ නැහැ යා. මෛත්‍රී ආනිසංස මේ ජීවිතේම තියෙනවා. දෙයයන්ට පොල් ගහ මොනවද අර පූජා වට්ටි තිය යන්න ඕනේ නැහැ. හොඳට මිස්සිත වඩන කෙනාට දෙවියෝ ආරක්ෂා කරනවා. දෙවිවරු කියන්නේ පූජා වට්ටි බලාගෙන ඉන්න අය නෙමෙයි. පොල් බලන් ඉන්න අය නෙමෙයි. මෙහි මෛත්‍රී වඩනකොට දෙවිවරු එයාව ආරක්ෂා කරනවා. මොකද ආධ්‍යාත්මික දියුණු අයටයි දෙවිවරු උපකාර කරන්නේ. එනිසා අමනුෂ්‍යයොත් ප්‍රියයි. මිනිස්සුත් ප්‍රිය වෙනවා. සුවසේ නිදා ගන්නට පුළුවන්. සුවසේ අවදි වෙනවා. නපුරු හීන පේන්නේ කොච්චර ආනිසංසද මෛත්‍රී පුරුදු කරනකොට. අනිත් එක පීඩාවක් නැතුව ඉන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේ වදාලා තරහ සිතින් ඉඳලා මේ ජීවිතේම දුකසේ වාසය කරන්නේ. මැරිලා සතර අපායන්ට කැමති වෙන්න කිව්වා. තරහ හිතින් හිටියෝ. ඒ නිසා මෛත්‍රිය කියන එක ජීවිතේට හොඳට පුරුදු කරගන්න. ඊළඟට දානයක් දෙනකොට පවා ඒක අනුමෝදන් වෙන්න. කවදාවත් ගරහන්න එපා. ඊළඟට හොඳට දන් දෙන්න. තියෙන දෙයින් උපරිම දෙන්න. සමහරුන් හිතනවා දානි කියන එක ඕනේ නැහැ කියලා. තීරී පෙරේත ලෝකෙ වැටිලා දුක් විඳිනකොට නිදා වේල කණ්ඩ නැති මිනිස්සු කියලා උපදුනොත් ඒක තේරෙයි. දානය කියන එක කොච්චර වටිනවද කියලා. එතකොට බුදුරජාණන් වහන්සේ කාලේ මහා ගුණ තිබ්බ රහතන් වහන්සේලා වැඩ හිටියා. දවසක්
බුදුරජාණන් වහන්සේගේ ශාසනයේ තුතිය ශ්‍රාවකයන් වහන්සේ තමයි මහා කස්සප මහරහතන් වහන්සේ. මහා ගුණ කඳක්. උන්වහන්සේ දවස් 7ක් එක පළඟින් වැඩ හිටියා නිරෝධ සමාපත්තිය. දවස් 7කින් පස්සේ තමයි කකුල් දෙක පවා ඒ පළඟ ලියන්නේ. 7 වෙනි දවසේ කල්පනා කළා මං දවස් 7ක් සමාධියෙන් වැඩ හිටියා. 8 වෙනි දවසේ දානි ගන්නේ. මට අද දානි කවුරු හරි පූජා කළොත් එයාට ලොකු පිනක් රැස් වෙනවා. මං කාටද මේ පින ලබා දෙන්නේ කියලා කල්පනා කළා. දැක්කා අහිංසක අම්මා කෙනෙක් ඉන්නවා. ඈත ගමක දිවසින් බැලුවේ. බොහෝම දුප්පත් අගු පිලක ඉන්නේ. එයා මැරිලා එදා රෑ නිරේ උපදින්ට කර්ම සකස් වෙලා. දැන් අම්මා දන්නේ නැහැ. තමහට ඔබ අද මැරිලා නිරේ යන්න ඉන්න වෙති ඔබ දන්නවද? ඒ වගේ ඒ අම්මා දන්නේ නැහැ. මහා කස්සප මහරහතන් වහන්සේට අනුකම්පාවක් ඇති වුණා. රහතන් වහන්සේලා කියන්නේ මිනිසු කෙරෙහි අනුකම්පාවයි. දැන් ඇවිල්ලා මට ඔයගොල්ලන්ට මේ රටේ ගෑනු පිනිමිගේ අරවමිය කතා ටිකක් කියන්න තිබ්බා. ඔයගොල්ලෝ hina වෙවි යහයි සෝක් බන සෝක් හාමුදුරුවෝ කියනවා. අර කුණු හරප කියන හාමුදුරුවන්ට කැමති එකනේ. නමුත් වැඩක් තියනවද ඒවා? ජීවිත අවබෝධ උපකාර වෙනවද? එතකොට බුදුරජාණන් වහන්සේ දැන් මහා කස්සප මහරහතන් වහන්සේ මේ අම්මා හොයාගෙන වඩිනවා පාගම. සක්දිවිදුයි දිව්‍ය පිරිසයි. සක්දිවිදු ඔයිතවසින් මේ තව්තිසාවි දිවුරු කියන්නේ රහතන් වහන්සේලාට බොහෝම ආදරේ. සිල් රකින්න සංඝයාට බොහෝම ආදරේ. සිල් රකින්න ගිහි මිනිස්සුන්ට බොහෝම ආදරේ. මහා කස්සප මේ සක්දිවිදුයි දිව්‍ය පිරිසයි කල්පනා කළා. අද මහා කස්සප මහරහතන් වහන්සේ පිඬුසිඟා ගා වඩිනවා. අපි බොහෝ කාලෙකින් දාන ටිකක් පූජා කළේ නෑ. ඒ නිසා පින් කරගන්න උනා කිව්වා කියලා හිතුණා. දිව්‍ය ලෝකයේ සංඝයා නෑ. බ්‍රහ්ම ලෝකේ සංඝයා නෑ. මනුස්ස ලෝකේ බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න කාලේ විතරයි සංඝයා ඉන්නේ. දැන් අවුරුදු 200කට ඉස්සෙල්ලා 200 300කට ඉස්සෙල්ලා ලංකාවේ තිබ්බේ ගණින්නාන්සෙලා සාම්නීර අයවත් හිටියේ නෑ. මේ අවුරුදු 100ක 150ක් වෙන්න මෙච්චර බුද්ධ ශාසන උපසම්පදාව සිල් රකින්න භික්ෂූන් ඉන්නේ. ඒ නිසා සංඝයා මේ සක්දිවිඳු දිව්‍ය වේසින් ආවර රහතන් වහන්සේ ගාවට පිරිසත් එක්ක කිව්වා ස්වාමීනි අපේ දානි පිළිගන්ට කිව්වා දේවේන්ද්‍රය ඔබලාට පින් තියෙනවා මම පින් නැති අම්මා කෙනෙක් හොයාගෙන යන්නේ කියලා ඒ දානි ප්‍රතික්ෂේප කළා. බලන්ට දවස් 7ක් කුසගින්න හිටපු රහතන් වහන්සේ 8 වෙනි දවසේ දිව්‍ය භෝජන ප්‍රතික්ෂේප කළා. අහිංසක අම්මා කෙනෙකුට දානයක් දීලා පින් කරගන්න ඉඩක් දෙන්න. කොච්චර පරාර්ථකාමී ජීවිතද ඒවා. ඊට පස්සේ මේ අම්මා හොයාගෙන වැටියා. දැන් අම්මා දැක්ක රහතන් වහන්සේ වඩිනවා. හිත පැහැදුනා. හැබැයි දන්නේ මේ අම්මා හොයන් ආවේ කියලා. කියනවා ස්වාමීනි ගමට වඩින්ට ගමේ මිනිස්සු ඕන තරම් දාන දෙයි කියලා. උන්වහන්සේ වැඩියේ නෑ. අම්මා ඉස්සරහා හිටගෙන ඉන්නවා. ගෙදර මිනිස්සු එළියට ඇවිල්ලා බලින්නම් මහා කස්සප රහතන් වහන්සේ වැඩලා ඉක්මනින් ඇතුලේ තියෙන කෑම බීම ගෙනාවත් පූජා කරන්නට. උන්වහන්සේ ඒවා පිළිගත්තෙත් නෑ. අම්මා ඊට පස්සේ අම්මට තිබ්බේ කැඳ එකක් විතරයි. අම්මා කල්පනා කළා මේ උත්තමයා කාගේවත් ඒවා පිළිගන්නේ නෑ. එහෙනම් මගේ තියෙන කැඳ ටිකවත් දෙනවා කියලා ඒක පාත්‍රයට පූජා කළා. උන්වහන්සේ ඒක වැළඳුවා එතන ඉඳලා. ඒක වළඳලා අම්මට කිව්වා අම්මා ඔබ ආත්ම භාව 3කට කලින් මයිම අම්මා වෙලා ඉඳලා තියෙනවා කියලා උන්වහන්සේ වැඩියා. අම්මා රාත්‍රී මැරුණා. උපන්නේ තව්තිසාවේ නෙමේ තුසිතේ. එතකොට චාතුම් මහරජගේ යාමේ තාවතින්සේ යාමේ ඉක්මවලා තුසිත කියන දිව්‍ය ලෝකේ දැන් මෛත්‍රී බෝසතාණන් වහන්සේ සන්තුෂ්ඨ දිව්‍ය රාජයා වෙලා ඉන්නේ තුසිතේ. තුසිතේ උපන්නේ. එතකොට ඒ ශ්‍රාවක රහතන් වහන්සේලාට ඒ වගේ පුංචි දානයක් පූජා කරලා පවා උන්වහන්සේලාගේ ගුණය නිසා ඒ අම්මා නිරේ යන්න හිටපු දිබ්බ කර්ම වෙනස් වුණා. ඒ නිසා සංඝයා කියලා ගරහන්න එපා. සංඝයා කියලා ගැරහුවොත් අයිති වෙන්නේ මේ දුස්සීල වැඩ කරන හාමුදුරුවෝ නෙමෙයි. සිවුරු උස්සගෙන ওই කෑග ගහ පෝස්ටර් ගහන හාමුදුරුවෝ නෙමෙයි. සංඝයා කියන්නේ රහතන් වහන්සේලා. වචනකින් වරද්ද ගන්න එපා ස්වාම රහතන් වහන්සේලාට. කර්මයි බොහෝ දුරට. තේරුණාද? වස්සකාර කියලා ඇමති කෙනෙක් හිටියා මගදී. මේ මිනිසයා හරි මාන්නක්කාරයි.
දවසක් මහා කච්චන් රහතන් වහන්සේ වඩිනවා. හරි ලස්සනයි උන්වහන්සේ. ඊරිසියාවක් ඇති වුණා. සේවකයොත් එක්ක විහිළු කරනවනේ. කිව්වා කවුද බං අර වඳින වඳුරා කිව්වා. වඳුරා කියලා කිව්වා. විහිළු අර සේවකයොත් ඉන්න ගම මේ ඇමතිය කවුද අර වඳුරෙක් වඩින්නේ කියලා කිව්වා රහතන් වහන්සේට. මිනිසුන්ට ඇහුණා එතන. සමහර මිනිසුන්ට රහතන් වහන්සේ ගැන පැහැදීමක් තිබ්බ නිසා බුදුරජාණන් වහන්සේ ගාවට ගිහිල්ලා කිව්වා ස්වාමීනි වස්සකාර මහා කච්චාන මහ රහතන් වහන්සේට වඳුරෙක් එනවා කිව්වා කියලා. බුදුරජාණන් වහන්සේ පණිවිඩයක් කිව්වා වස්සකාර දැම්මම ගිහිල්ලා සමාව ගන්නට නැත්තම් මැරිච්ච ගාම උපදින්නේ වඳුරෙක් වෙලා කිව්වා. මෙයා පිළිගත්තේ නෑ. මෙයා කිව්වා බුදුරජාණන් වහන්සේ එහෙම කිව්වනම් මට මේ හරියම අඹ උයනක් හදපල්ලා. මං වඳුර වුණාම කණ්ඩ දේවල් තියෙන්නත් එපයි. ඒ නිසා අඹ උයනක් හදපල්ලා කො සේවකයෝ අඹ උයනක් හැදුවා. වස්සකාර මැරුණා. උපන්නේ වඳුරෙක් වෙලා ඒ උයනෙම. කොහේ මිනිස්සු ඊට පස්සේ ගිහිල්ලා කෑ ගහනවා වස්සකාර මෙහි වරෙන් කියලා. වඳුරා කොහේ හිටියත් දුවගෙන එනවා එතනට. බලන්ට වචනේ වැරදුනා. ගියපු දුර ওই මට මේ ළඟදි රාගම මහත්තයෙක් කිව්වා අපේ බෞද්ධ තරුණ කෙනෙක් ගෑනු ළමෙක් කසාද බැඳලා වෙන ආගමක කෙනෙක්. ඊට පස්සේ අපේ අයට කොන්දක් නෑනේ ධර්මයක් නෑනේ. ඇයි දැන් බණ කියලා හරියට බුදුරජාණන් වහන්සේගේ ධර්මයක් අහලත් නෑ මෙඩිටේෂන් පුරුදු කරලත් නෑ මේකේ තියෙන වටිනාකම තේරෙන්නේ නෑනේ. මුකෙක් හරි මිනිහෙක් බැඳ ගම ඒ ආගමට යනවා. ඉතින් මේ ගෑණිත් ගිහිල්ලා ගියාට පස්සේ ටික කාලෙකින් බුදුරජාණන් වහන්සේට බයින්න පටන් අරන් කෙලවරක් නැතුව බැනලා හොඳට බයිනවලු. හැබැයි මේවා එකපාරට විපාක දෙන්නේ නැහැ පව් කියන ඒවා. ඒ සමහරට ඔබට පේන වැතිනේ පව් කරන අය හොඳට ඉන්නවා. ඒවා මේ එකපාරට විපාක දෙන්නේ නැහැ. ඔන්න ඒක කොහොම හරි ළඟදී හදිස්සියේ පිළිකාව හැදිලා. හැදිලා තියෙන්නේ කොහෙද මෙහෙමයි. බැන්න උගුරෙන්ම කටින්ම ඒ හරීම පිළිකාව. හොඳට විදෙව්වලු. හැබැයි අවසාන කාලේ තීරුම් අරන් කියපු දේ තමයි මට කටට මහා පිළිකාවක් කියලා. ඒ නිසා මොකද බුදුරජාණන් වහන්සේ දඬුවම් කරනව නෙමෙයි. අපේ බුදුරජාණන් වහන්සේට ආසාව නැහැ, තරහව නැහැ, මුලාව නැහැ. උන්වහන්සේ මේ ලෝකෙන් නිදහස් වෙච්ච කෙනෙක්. උන්වහන්සේට වෛර කරන කෙනෙක් ගැන කරවත් උන්වහන්සේගේ හිතේ තරහක් තිබ්බේ නැහැ. හැබැයි උන්වහන්සේ නිකලෙස් මහා ගුණ පිරිඋත්තමී. ඒක සත්‍යයක්. ඒ නිසා අදටත් මේ සත්‍යවාදී බුදුරජාණන් වහන්සේට වචනයක් කියද්දී ඒක තමන් කරාම එනවා. උන්වහන්සේට යන්නේ. ඒ නිසා පරිස්සම් වෙන්න බුදුරජාණන් වහන්සේ ගැන සිල් පුලන සංඝයා ගැන වචනයක් කියන්න එපා. කැරකිලා එනවා. දූවිල්ලක් උඩට දැම්මම තමන් ගාවට මෙනවා වගේ. ඉතින් ඒ නිසා මේ ජීවිත පරිස්සම් කරගන්න හොඳට ධර්මයේ හැසිරෙන්න සිල් රකින්න සමහරට මෙතන ඇති දවසේ පැය 24ක් හරියට උපෝසතේ රැකපු නැති කෙනෙක්. එහෙම බොහෝ පාඩුවක් මනුස්ස ලෝකෙට ඇවිල්ලා මං කල්පනා කළා මම මහාන වෙන්න එනකොට කොච්චර දහම් පාසල් ගිහිල්ලා පාසිල් ගන්නට ගිහිල්ලා ආරවම තිබ්බා. නමුත් බුදු ගුණ ටික හරියට දන්නේ මෛත්‍රී දන්නේ අනිත්‍ය දන්නේ අසුබේ දන්නේ පැය 24ක් හරියට සිල් රැකලා තිබ්බේ නැහැ. සීලය කියන්නේ පැය 24ක් රකින්න ඕන. 8 සිල් කියන්නේ. එතකොට මම බැලුවා කොච්චර බෞද්ධ නාමයට හිටියත් මට ධර්මයේ පුරුදු කරන් ඉස්සලා මරුණා නම් කොහෙද යන්නේ කියලා. නිසා ඔයගොල්ලොත් එහෙම හිතා ගන්න අවංක වෙන්න. මේක අනිත්‍යව රවට්ටන එකක් නෙවෙයි. අපි මේ ලස්සනට ඇඳුම් ඇඳලා හිටියට හිත ලස්සන නැත්තම් හිතේ රිසල්ට් එක තමයි Tamanට එන්නේ. ඒ නිසා හොඳට මිස්සිත වඩන්ට, අසුබේ වඩන්ට, අනිත්‍ය වඩලා හිත ඕනම දෙයකට පුරුදු කරගන්නට. ඕන ලෝකෙම කඩන් වැටුණත් හිත කඩන් වැටෙන්නේ නැති විදිහට අනිත්‍ය වඩලා මේ ලෝකෙ ගැන අවබෝධයක් ඇති කරගන්නට. ඒක තමයි ඔබට උපකාරී පිණිස පවතින. ඒ නිසා හැම දිනාටම ඒ සඳහා ජීවිතයේ ධර්මයේ පුරුදු කරගන්නට වාසනාව ලැබේවා. සාදු සාදු. එතකොට අද දවසේ මේ උතුම් ධර්ම දේශනාව රැස්වෙච්ච සීල පුණ්‍ය ධර්මයන් සක් දිවිඳුන් සතරවරම් දෙවිවරු සෙම්පති දෙවිවරු ශ්‍රී සුමන සමන් දෙවිඳුන් ප්‍රදාන සම්‍යක් දෘෂ්ටික සීන දෙවි දේවතාවුන් මේ පින් අනුමෝදන් විත්වා දිව්‍ය අසීසුරෙන් වැඩිත්වා. විශේෂයෙන්ම මේ රේගු
රේගු අධ්‍යක්ෂක පින්වත් එච්.ඒ.වී.පී. හපන්ගම මහත්මයාට, ඒ වගේම චාන්දනී සෙනවිරත්න මහත්මිය, රංජනී පෙරේරා මහත්මිය, ඒ වගේම එම්.ආර්. රණරාජා මහත්මයා, ඒ වගේම ඒ සේවා වනිතායකගේ සියලු දෙනාටත්, ඒ වගේම මේ ශ්‍රී ලංකා රේගු ආයතනයේ වැඩ කරන සියලු පින්වතුන්ට සියලු දෙවි දේවතාවුන්ගේ දැහැමි රැකවරණ සැලසේවා. තුන්රුවනේ අනන්ත ආශිර්වාදී සැලසේවා. මේ හැම දිනාම කරන්නා වූ රැකී ආරක්ෂාදී කටයුතු, දරුවන්ගේ අධ්‍යාපන කටයුතු ආදී සාර්ථක විත්වා. මිලව ජීවිතේ වාසනාවන්ත විත්වා. උතුම් ධර්මාබෝධිය පිණිස රැස් කළ පින උපකාර විත්වා. සාදු සාදු සා. අද විශේෂයෙන්ම සිල් ගත්තා. බුදුරජාණන් වහන්සේට පූජා කළා. ඒ බුද්ධ පූජා කළා. මෛත්‍රිය වැඩලා අග්‍ර පිනක් රැස් කළා. ධර්මයේ ශ්‍රවණය කළා. මේ ආකාරයෙන් රැස් වෙච්ච සීල පුණ්‍ය ධර්මයන් විශේෂයෙන්ම හපන්ගම මහත්මයා නමිනුත් මේ නිලධාරී මහත්මීන් හැමදෙනා නමින් සසර පුරාවටම මියගිය සියලු ඥාතීන්ට මේ පින් අනුමෝදන් විත්වා. මේ පුණ්‍යානුභාවයෙන් පරලොව ජීවිත සැපවත් විත්වා, සුවපත් විත්වා. වහා සසරෙන් නිදහස් වෙන්න වාසනාව ලැබේවා. සාදු සාදු සාදු. ඒ වගේම විශේෂයෙන්ම අපිට මේ ධර්මයේ කියලා දුන්න මාගේ ගුරු දේවෝත්තම කල්යාණ මිත්‍ර පරම පූජනීය පින්වත් අවසරයි කිරිබත්ගුඩ ඥානানন্দ ලොකු ස්වාමීන් වහන්සේට මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ වගේම සිල් ගුණ දම් පුරන රට ලෝකවාසී සියලු මහා සංඝරුවනට මේ පින් අනුමෝදන් වෙත්වා. අනගාരികා මෑණියන් වහන්සේලාට නිදුකින් සුවසේ දහම් මඟ දියුණු කරගන්නට උතුම් ධර්මාබෝධය පිණිස රැස් කළ පින උපකාර විත්වා. සාදු සාදු සා. විශේෂයෙන්ම රේගු අධ්‍යක්ෂක තැන්පත් පින්වත් එච්.ඒ.වී.පී. හපන්ගම මහත්මයාට මේ පින් අනුමෝදන් විත්වා. පවුලේ හැම දිනාට මේ පින් අනුමෝදන් විත්වා. සේවා වනිතායක කේලේකම් චාන්දනී සෙනවිරත්න මහත්මිය, එච්.එල්.සී.ඒ. රංජනී පෙරේරා මහත්මිය ඇතුළු සමාජික සියලු පිරිසට මේ පින් අනුමෝදන් විත්වා. පවුලේ හැම දිනාට මේ පින් අනුමෝදන් විත්වා. රේගු බෞද්ධ සංගමේ සභාපති එම්.ආර්. රණරාජා මහත්මයා ඇතුළු හැම දිනාට මේ පින් අනුමෝදන් විත්වා. මේ අයගේ පවුල්වල හැම දිනාට මේ පින් අනුමෝදන් විත්වා. තුන්රුවනේ අනන්ත ආශිර්වාදී සැලසේවා. දෙවියන්ගේ දෙහිමි රැකවරණ සැලසේවා. මේ පින්නතුන් හැම දිනාම කරන්නා වූ රැකී ආරක්ෂාදී කටයුතු, දරුවන්ගේ අධ්‍යාපන කටයුතු ආදී සාර්ථක විත්වා. මෙලව ජීවිත වාසනාවන්ත විත්වා. උතුම් ධර්මයේ හැසිරලා සසර දුකින් නිදහස් වෙන්න වාසනාව ලැබිත්වා. සාදු සාදු සාදු. හැම දිනාටම තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය.